ඒකෙදි අද කතා කරන්නේ ගලන ජලය ආශ්‍රිත හරි මුරුප නිර්මාණ ක්‍රියාවලිය ගැන තමයි කතා කරන්නේ. නැත්තම් කිව්වොත් එහෙම ගංගා භූරූප කියන එක හරි ගංගා භූරූප කියන එක තමයි කතා කරන්නේ. හරිද? දැන් අපි ඒ ගැන කතා කරගෙන යන ඉස්සරහට මේක ඉතාමත් වැදගත් පේපර් එකට ආවොත් 22 හරි 23 පේපර් එකට ආවොත් අනිවාර්යෙන් පුතේ ලකුණු 20ක් 22ක් මේකේ තියෙනවා. හරි? ලකුණු 20ක් 22ක් මේකේ තියෙනවා. ඒක නිසා හොඳට අහගන්න. මේකේ අහන සෑම සියලු කාරණයක්ම අහගන්න. මුල් කොටස් ටික විතරයි කතා කරන්නේ. අද බෝරු පඳින්නේ නැහැ. බෝරු පඳිනා නිදා සිකුරා දවස් තමයි බෝරු පඳින්නේ. මුල් කොටස් ටික තමයි අද කතා කරන්නේ. හරි? ගංගාවක් ගලන ජලය. අපි හැමෝම දන්නවා ගංගාවක් කියන්නේ මොකක්ද කියලා. නේ? ගංගාවක් කියන්නේ මොකක්ද කියලා කතා කරනවා. දන්නවා. අපි මේක කතා කරන්නේ අද ඒ ගංගාවේ මොන වගේ ක්‍රියාවලියක්ද වෙන්නේ, ඒ ඔස්සේ මොන වගේ දේවල්ද සිදු වෙන්නේ, ඒ දේවල් වෙන්නේ කොහොමද, ඒ දේවල් වලින් හැදෙන භූ ලක්ෂණ මොනවද, ඒවට කියන්නේ නම් මොනවද, ඒව හැදෙන්නේ කොහොමද, අන්න ඒවට දින උදාහරණ මොනවද, අන්න ඔය ටික තමයි සරලවම කතා කරන්නේ. හරි. එතකොට 2019 ඇවිල්ලා තියෙනවා මේ ගලන ජලය ආශ්‍රිත නැත්නම් ගංගා භූරූප සම්බන්ධ ප්‍රශ්නයක් 2019 විභාගයේ. හරි. ඉතින් මේවා අපිට එයිද නැද්ද කියලා කියන්න බෑ. අපි ඉගෙන ගන්න ඕනේ එන්නත් පුළුවන්, නොවෙන්නත් පුළුවන්. අනිවාර්යෙන් ඉතින් ওই පහෙන් එකක් එනවනේ පුතේ. ඒක නිසා අනිවාර්යෙන් මේවා ඉගෙන ගන්න ඕනේ. හරිද? ගලන ජලය. එතකොට මේ ගලන ජලය ගංගා මං ගලන ජලය කියන්නේ ගංගා භූරූප. අපි එකටම කතා කරන කලින් ගංගාවක් හැදෙන හැටි නැත්තම් ගංගාවක උපත ගංගාවක උපත සිදුවන ආකාර ගංගාවක උපත සිදුවන ආකාර අපිට පුළුවන් පුතේ හතරක් හඳුනගන්න. ගංගාවක උපත සිදුවන ආකාර හතරක් ඉගෙන ගන්න පුළුවන්. හරි. හතරක් මොකියද? හතරක්. එකක් උල්පතකින් හැදෙන්න පුළුවන්. උල්පතකින් හැදෙන්න පුළුවන් පුතේ එකක්. හරි. උල්පතකින් හැදෙන්න පුළුවන්. ඊට පස්සේ අනිවාර්යෙන් හැදෙන්න පුළුවන් විලකින්. ඊට පස්සේ ග්ලැසියර් වලින් ග්ලැසියර් දියවීමෙන්. ඊට පස්සේ වර්ෂා ජලය. ඔය ආකාර හතරකින් ගංගාවක උපත සිදු වෙන්න පුළුවන්. වගේ සරල පොඩි සිද්ධාන්ත කෑල්ලක් ඇහුවොත් එහෙම ගංගාවක උපත සිදුවන ආකාරයක් නොවන්නේ කියලා. හරි, ඒ වගේ ප්‍රශ්නත් අහනවා. මොකද ළමයිට ලේසි වෙන තරමට පේපර් එක ලියා ගන්න අමාරුයි. හේතුව මොකද දන්නවද? ලේසි වැඩියෙන් දැක්ක ගමන් ලියන්න යනවා උඩරිනවා. හරි. සාමාන්‍ය පේපර් එකක ලේසිම වුණොත් ගොඩක් ළමයිට පැටලෙනවා. ලියා ගන්න කරුණු වැඩි. හරි, ඒකම ප්‍රශ්න පහල් ලියන්න වෙන්නේ 3යි 4යි ලියන්න වෙන්නේ. අන්න ඒ වගේ දේවල් එනවා. හරි. ඒ වගේ හැමදාම ලේසි ප්‍රශ්න පත්‍ර ගොඩක් අය වරද්ද ගන්නවා. ඒ අර දැක්ක ගමන්ම තියෙන සතුටට. හරි. ඒක නිසා පේපර් එකක් වුණාම ටිකක් අමාරු වෙන්න ඕනේ. මොකද එතකොට තමයි හිතලා ලියන්නේ. නැත්නම් හිතලා ලියන්නේ නැහැ. ඔය දන්නවනේ. ඔළුවේ තියෙන හොඳටම. අර පොඩ්ඩක් අමාරුයක් අහම අපි පොඩ්ඩක් අර අමාරුයි මතක් කරගෙන ලියන්නේ. එතකොට හරි කරුණු ලියනවා. අරක හැමදේම එපා දෙය ඕන්නේ දෙය ඔක්කොම ලියනවා. ඒ නිසා පේපර් එකක් වුණාම සාමාන්‍ය අමාරු වෙන්නත් ඕන. එතකොට මේ ගංගාවක උපත ලබන ආකාර හතරක් අපි හඳුනගන්න පුළුවන්. ඒ හතර තමයි එක උල්පතකින් කියන එක. ඊට පස්සේ උල්පතකින් දෙක විලකින් තුන ග්ලැසියර් දියවීමෙන් හතර වර්ෂා ජලය. හරි. උල්පත් වලින් හැදෙන මම මේ වැඩ එකක් ඔයගලන්ට දීලා දෙන උදාහරණ වලින් එක එක දෙන්න. උල්පතකින් කියන එකට පුතේ හරි එංගලන්තේ තේම්ස් ගඟ එංගලන්තේ තේම්ස් ගඟ කියන එක උල්පතකින් තමයි හැදලා තියෙන්නේ. හරි. උල්පතකින් හැදලා තියෙන්නේ තේම්ස් ගඟ හැදලා තියෙන උල්පතකින්. ඒතකොට උල්පතකින් හැදෙන එකට උදාහරණයක් තමයි තේම්ස් ගඟ කියන එක. හරි. විලකින් හැදිච්ච ප්‍රධාන ගංගාවක් තියෙන ලෝකේ විශාල දිගම ගඟ කවුරු හරි දන්නවද? ලෝකේ දිගම ගඟ ඇහුවොත්
ලෝකයේ දිගම ගඟ කවුරු හරි දාන්න කෙනෙක් මෙතනින් දාන්න ලෝකයේ දිගම ගඟ මොකක්ද කියලා ලෝකයේ දිගම ගඟ මොකක්ද කියලා කවුරු හරි කියන්නත් ගාලා හරි අන්නේ ගඟ හැදිලා තියෙන්නේ විලකින් හරි ඒ ගඟ හැදිලා තියෙන්නේ විලකින් ඒ විල තමයි පුතේ වික්ටෝරියා විල වික්ටෝරියා වික්ටෝරියා විලෙන් හැදිලා තියෙනවා මොකක්ද නයිල් ගඟ හරි Nail kange aram pun ini Victoria Villain Villain aram bela tamai ada sahara kan tarik metode ini saya ingin durak program para jani ke angka waklesa gamang keran itu kota Villaking hadilati ya nama Victoria Villaking ya naik hari ini pas saya glacier di Women hari ini ice start tu di Women hadilati ya nama kagde ekor udah harum produk tiap hari frying gangga hari po gangga, itu pasal sindu gangga, hari uangnya kodak dewal tien, hari rain gangga, itu pasal po gangga, itu pasal sindu gangga, uangnya dewal apa dekannya kan puluang, itu pasal sen gangga, sen gangga, sen gangga, hari panse sen gangga, ane uangnya dewal tapi dekannya puluang, me glacier dia bimbing hendak ini, hari warga jalan atwilat ini. ලෝකේ දෙවන වටම විශාල ලෝකේ දෙවන වටම දිග ගඟ මොකක්ද ලෝකේ දිගම ගඟ නයිල් ගඟ දෙවන වටම දිග ගඟ ඒකට උත්තරේ දන්නවද කවුරු හරි දෙවන වටම දිග ගඟ එහෙමත් අහන්න පුළුවන් නේ පළවෙනි ගඟ නේ හැමෝම අහන්නේ දෙවන වට දිග ගඟ නැත්නම් විශාලතම ගඟ ලෝකේ විශාලතම ගඟ කියලා හෙව්වොත් අපි ඒකට කියන්නේ ඇමසන් ගංගාව කියලා නේ ඇමසන් Amazon, hari, ekangga, awam benuk tuh warga jale, hari, api dana mah, hari, Amazon gangga abr, Amazon wanantarin tamai awam, Amazon wanantar, itu kute wanantar itu, wahina, wahih jale ikut wilah tamai, me Amazon gangga, nirmana wilati, itu ngapa itu tuh daharne pinde puluang, warga jale enhata ganna. Gangga wat lese Amazon gangga itu nakan pulang bisa karena gangga abis dia ter loket dewan watama jika gangga abis dia ter make up itu handur nakan pulang mana kute itu kalau hari gangga aku pada meva MCQ berdeh nakan pulang hari ulpata kin temps gangga wilakin na Nile Victoria bilang hata karena Nile gangga glacier di bumi apa itu rain gangga sen gangga po gangga abis Hindu gangga handur nakan pulang warga jalan Amazon gangga kian make up itu handur nakan pulang itu kalau minum air di sini itu mah ya, pada Gangga ini awam deh karena katakan pulau, hari thakgalan hotel liar, hotel liar ini viral deh, hari kian ada agaknya ini boat dekat liar sini, thakgalah, Gangga buru pergi lah, Mars bawa pergi lah, Gangga itu upacara dua na cara kira liar, mate kayu udah orang dekat liar karena tiar hotel liar agaknya, datang air liar karena mana, kartu teka perwajan orang, visi teka, visi itu no orang makin nista, hari visi atre hari, si payah hari orang makin nista mereka. Perjuangan waktu itu sah, tanggal liagan, liagan nama pis terhad ya, liagan nama pis terhad ya. Board dekat link itu mungkin yang naik pernah orangnya mau apa? Takgalan otak kita dia ini istirahat ya, hari. Mereka kontrol matra dia agi namun dia naik badan kerana dia hendak mengawal ke dewa, hari. Mengawal ke sarlam dewa lalu kodi ada di nawa gitu kat meja, hari. Jadi sa, aku umum matra dia agi visi dekaya, ay jiwa dia ramai kebalan ni, visi tu ni ay, ay kepala rakti terbalan nawa, itu ada balan naik jalan mereka dia agi ni, hari. Hari. Makan nonan dia agi ni berana ikhnan kian ni berai kela. Ikan ekali, orang lain mereka ni baru yang balakan lah. Visi dekaya itu kelat naya mereka. Ikan yang mang mereka terang ni. Gangga aku betul. Hari. Dan putih, gangga awak gatam. Ikan paham aku laku. Ishala gangga awak bawa dapat ten naya, ni.
ඔහොම ආරම්භ වෙන උපත කියන්නේ ආරම්භයෙන් ආරම්භ වෙන ගංගාව විවිධ ක්‍රියාවලිය ඔස්සේ විවිධ කාල ශ්‍රේණි පසු කරමින් තමයි විශාල ගංගා මණ්ඩලයක් දක්වා වර්ධනය වෙන්නේ. හරි. සාමාන්‍ය පුතේ ගංගාව ආරම්භ වෙන්නේ හරි උස්බිමක් මූලික කරගෙන. හරි. උස්බිමක් මූලික කරගෙන අපිට ඒක සාමාන්‍යයෙන් කියන්න පුළුවන් ගම් මුලක් කියලා. හරි. ගම් මුලක් කියන්නේ ගංගාවක් ආරම්භ වෙන තැන. හරි. උස්බිමක් මූලික කරගෙන තමයි ප්‍රධාන විදිහට ඔය හැදෙන්නේ. ඔය උස්බිමක් මූලික කරගෙන සෑදෙන ගංගාව හරි සාමාන්‍ය ආරම්භන ගංගාවට අපි කියනවා ප්‍රථම ගංගාව කියලා. ප්‍රථම ගංගාව කියලා කියනවා. ප්‍රථම ගංගාව කියලා කියන පුතේ. එතකොට මේ ප්‍රථම ගංගාව උස්බිමකින් ආරම්භන ගංගාව ප්‍රථම ගංගාව කියලා කියනවා. හරි. ඔය ප්‍රථම ගංගාවට දැන් ඔන්න මෙහෙම හිතන්න මෙන්න මෙතන උස්බිමක් කියලා. ඔන්න ඔතනින් ආරම්භ වෙනවා මෙන්න මෙහෙම ගංගාවක්. ඔන්න ඔකට අපි කියනවා ප්‍රථම ගංගාව කියලා. හරි. ප්‍රථම ගංගාව කියලා කියනවා. මොකක්ද ප්‍රථම ගංගාව. ඊට පස්සේ ඔය ප්‍රථම ගංගාවට ඊට පස්සේ මෙහෙම එකතු වෙනවනේ. මෙහෙම. හරි. අපි හිතමුකෝ එක එක තැන් වලින් මෙතන අතු ගංගා එකතු වෙනවා. හරි. අතු ගංගා එකතු වෙනවා. හරි මෙහෙම පොඩි පොඩි විතර කරන්න. අතු ගංගා එකතු වෙනවා. හරි. අතු ගංගා එකතු වෙනවා. අන්නේ අතු ගංගා එකතු වෙනවට අපි කියනවා ඒවට තමයි අපර ගංගා කියලා කියන්නේ. හරි. අපර ගංගා. මේක ප්‍රථම ගස්මි අතු ගංගා වලට කියනවා අපර කියලා. හරි. ඕන උස්බිමකින් ආරම්භ වෙන ගංගාවකට අපි කියනවා ප්‍රථම ගංගාව කියලා. ඒකට අතු ගංගා එකතු වෙනවා නම් ඒවට කියනවා අපර ගංගා කියලා. ඔය අපර ගංගා වලට පුතේ ඊට පස්සේ එකතු වෙනවනේ තවත් අතු ගංගා. දැන් ඉතින් මේ අපර ගංගා වලට තව එකතු වෙනවා මෙන්න මෙහෙන් ඔහොම එකතු වෙනවනේ. අන්නේ ඔක්කොම ගංගා වලට අන්නේ එකතු වෙන අපර ගංගා වලට එකතු වෙන ගංගා වලට අපි කියනවා පස්චිම ගංගා කියලා. හරි. පස්චිම ගංගා කියලා කියනවා. හරි. දැන් තේරුණානේ මුලින්ම උස්බිමකින් ආරම්භන ගංගාවක් ප්‍රථම ගංගාව. ඊට පස්සේ ඒකට අතු ගංගා එකතු වෙනවා නම් ඒවා අපර ගංගාව. අපර ගංගා වලට අතු ගංගා එකතු වෙනවා නම් ඒවා පස්චිම ගංගාව කියලා හඳුනා ගන්න පුළුවන්. ඒතකොට ගංගාවල් ප්‍රථම ගංගාව, අපර ගංගාව, පස්චිම ගංගාව කියලා බෙදිලා මේ ඔක්කොම එකතු වුණාම ගංගා මණ්ඩලයක් විදිහට හඳුනා ගන්න පුළුවන්. මේ ඔක්කොම ගත්තාම ගංගා මණ්ඩලයක් විදිහට හඳුනා ගන්න පුළුවන්. හරි. ගංගා මණ්ඩලය විදිහට හඳුනා ගන්න පුළුවන්. ඔය විදිහට ඔක්කොම ගත්තා. හරි. එතකොට ආයිම එකපාරක් කියාගෙන යන්න. ඒ ටික හොඳට මතක තියාගන්න. උස්කඳු කර මේකින් නැත්නම් ගම්මුලකින් ආරම්භ වෙන ගංගාවක්. ඒ ගංගාවට කියන ප්‍රථම ගංගාව කියලා. ඒක ඊට පස්සේ ඒවට එකතු වෙන අතු ගංගා වලට කියන අපර ගංගා කියලා. අපර ගංගා වලට එකතු වෙන අතු ගංගා වලට කියන පස්චිම ගංගා කියලා. ඔය ඔක්කොම ගත්තාම ගංගා මණ්ඩලයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන්. හරිද? ගංගා මණ්ඩලයක් විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් මේ ගංගා පුතේ මේක ගම්මුලේ හිට නැත්නම් උස්බිමේ සිට ගංගා මණ්ඩලයක් දක්වා යන ගමනේ. හරි. ගම්මුලකින් නැත්නම් උස්බිමකින් ආරම්භ වෙලා හිතන්න මුල් අවස්ථාවේ කියලා. මෙතන ගම්මුල කියලා මම ලියන්න. හරි. ගම්මුල සිට ඔහම අවදි පසු කරලා එනවා පුතේ ගොඩක්. හරි. දැන් මම කිව්ව මේවා එකතු වෙලා එක එක අවදි පසු කරලා එනවා. ඊට පස්සේ ගංගා මණ්ඩලයක් බවට පත් වෙනවනේ. ගංගා මණ්ඩලය බවට පත් වෙනකොට ඕකේ පුතේ ප්‍රධාන අවදි තුනක් මේක පසු කරනවා. ප්‍රධාන අවදි තුනක් පසු කරනවා. හරිද? එකක් පුතේ යව්වන. එකක් යව්වන. දෙවෙනි එක පරිණත. පරිණත. අනත් එක වෘද්ධ. හරි වෘද්ධ. ඔය ගම්මුලක නැත්තම් ආරම්භයේ සිට ගංගා මණ්ඩලයක් දක්වා මහා ගංගා මණ්ඩලයක් දක්වා යන ගමනේදී මේ ගංගාව අවදි තුනක් පසු කරන යව්වත පරිණත උද්ද කියලා. දැන් මිනිසෙක් කියලා හිතන අපිත් ආරම්භයේ උපදිලා සිටලා අවසානයේ දක්වා යන ගමනේදී අපිත් විවිධ අවදි පහු කරනවා නේද? අපෙත් තියෙන යව්වන පරිණත උද්ද කියලා තියෙනවා නේද? අනිවාර්යෙන් තියෙනවනේ යව්වන පරිණත උද්ද. අපි යව්වන විදියට ගත්තොත් අපි සාමාන්‍ය මෙහෙම අවුරුදු මෙහෙම බෙදමුකෝ.
75ක් ජීවත් වෙනවා නම් අපි ඔක තුන කරාට 25යි 0.25 අතර ගාන 25 ඉඳන් 50 අතර ගාන 50 ඉඳන් 75 අතර ගාන. ඒතකොට 0.25 කියන්නේ අපි හරියට කරොත් යෞවන අවස්ථාව නේ? පරිණත අවස්ථාව කියලා ගත්තොත් එතකොට 25 සිට 50 දක්වා වයස සීමා. හරි 50 සිට 75 දක්වා වෘද්ධ අවස්ථාව. 60ට බෙදුවොත් එහෙමයි. එතකොට 20 40 60 එන්නේ. හරි? තමන් තීරණය කරන තමන් ඉන්නේ කොයි අවධියේද කියලා. යෞවනද පරිණත වෘද්ධද. එතකොට අපිටත් ඒ වගේ මිනිස්සුන්ටත් අපේ සාමාන්‍ය ජීවිත ගත කරනකොට මේ වගේ විවිධ අවදි පහු කරන්න හම්බ වෙනවා. හරි? ඒක දිනන ළමා යෞවන වහම කියලා අපි මේ ප්‍රධාන අවධි තුනක් ඉදිරිය ගන්න. හරි? යෞවන පරිණත වෘද්ධ කියලා. අපි එතකොට තාම අපි ගෙවන්නේ යෞවන කාලේනේ. යෞවන අවධිය. හරි? ඊට පස්සේ ටිකක් කල් ගියාම 25කට ඊට පස්සේ තමයි පරිණත අවධියට යන්නේ. අවසානයේ ඔයගොල්ලෝ අම්මලා තාත්තලා ඉන්න අවධිය වෘද්ධ අවධිය කියලා ඉදිරිය අපි හඳුනා ගන්න පුළුවන්. හරි? ඉතින් ගංගාවකුත් එහෙමයි. ගංගාවක් ආරම්භයේ සිට අවසානයේ දක්වා ගලා යනකොට ඒකෙත් ওই විදිහට කොල්ල කාලේ කෙල්ල කාලේ ඉන්නවා ඊට පස්සේ පොඩ්ඩක් තරුණයා කාලේ ඉන්නවා ඊට පස්සේ අර කෙස් ඉදලා එන්න එහෙම කාලෙකුත් ගත කරනවා මේ ගංගාවකුත් සාමාන්‍යයෙන් તો මිනිස්සුන්ගේ ජීවන චක්‍රයට සමානයි ගංගාවකත් ක්‍රියාවලිය. ඒතකොට යෞවන සහ පරිණත වෘද්ධ කියලා අවදි තුනක් ප්‍රධාන විදිහට ගංගාව හඳුනා ගන්න පුතේ. මොන හරිම වැදගත් දෙයක් තිබ්බොත් තමයි ලියා ගන්න. හරි? තොර තමන්ට ඒක දැනෙන්න ඕන. තමන්ට තේරෙන්න ඕන මට මේක වැදගත්. මම කියනවනේ තුන් හතර පාර. හරි? මම අත්‍යවශ්‍යම ඒවා විතරයි ලියා ගන්න දෙන්නේ. තමන්ට මොකක් හරි මතක නැත්නම් ඒක නාගේ දැනුම වෙනස්. ඒකෝට සමානවට අර ගංගා කියනකොට මතක ලියා ගන්නවා. හරි? ඒක සමානවට මතක නැහැ මං කිව්වේ ප්‍රථම ගංගා කියන්නේ මොකක්ද? හරි අපර ගංගා කියන්නේ මොකද්ද? පස්චිම ගංගා කියන්නේ මොකද්ද කියලා සමානවට මතක නැහැ. හරි ඒක නිසා දැන් මම ඒකයි බෝඩ් එකේ තිබ්බේ ඒක ලියලා ඇඳලා පෙන්නුවේ ඒක. හරිද? එතකොට ඒක හොඳට මතක තියාගන්න. ඊට පස්සේ මේ කිව්ව ගම් ඒ ආරම්භයේ සිට ගංගා මණ්ඩලයක් දක්වා යන ගමනේදී යෞවන පරිණත වෘද්ධ කියලා අවදි තුනක් අපිට හඳුනා ගන්න පුතේ. යෞවන පරිණත සහ වෘද්ධ කියලා. අපි ඒක පොඩ්ඩක් මෙහෙම හඳුනගමු. ඔවට කියන විවිධ නම් කියනවනේ පුතේ. විවිධ නම් කියනවා. ඒකේ ඔය නම්ම දැක්කම අපි බය වෙනවා. හරි එකම නමින් නෙමෙයි. අප මොනවද අවදි තුන කිව්වේ? එක යෞවන. යෞවන. ඊට පස්සේ පරිණත පරිණත වෘද්ධ වෘද්ධ ස්තෝර අපේ රටේ පාලකයෝ ගොඩක් වෘද්ධ අවස්ථාවේ ඉන්නේ. හරි වෘද්ධ අවස්ථාවේ ඉන්න අපේ රටේ පාලකනේ හරියට ඇවිදින්න බෑ යන්න බෑ. එතකොට වෘද්ධ අවස්ථාව කියන 75ක් පැනලා නමාරුට එතකොට වෘද්ධ අවස්ථාවේ දීර ගන්නත් බෑ. හරි ඊට පස්සේ එක්ස්පයර් වෙච්ච අවධියක් තියෙනවා. හරි යෞවන සහ පරිණත වෘද්ධ කියලා අවධි තුනක් තියෙන පුතේ. ඒකෙදි ප්‍රධාන වශයෙන් මෙහෙම අපි ලියාගත්තාම ලේසි යෞවන අවදි කදා කරුණු. හරි මේක ඇහුවොත් පුතේ ගංගාවක කාදණයවන අවදිය මොකද්ද කියලා. කාදණයවන අවදිය මොකද්ද කියලා යෞවන අවදි කාදණය. එතකොට ප්‍රශ්න එක අහන්න පුළුවන් යෞවන අවස්ථාවේ මොන හරි ලක්ෂණ මොනවද කාදණයවන අවස්ථාවේ ලක්ෂණ මොනවද කියලා අහන්න පුළුවන්. ඊට පස්සේ පරිණත කියන එකට පුතේ පරිවහණය කියන එක ගන්න පුළුවන්. පරිවහණය. පරිවහණය කියන්නේ එක තැනක සිට තවත් ස්ථානකට යන එක. ගෙනියන එක. වෘද්ධ අවස්ථාවේ කියන එකට පුතේ නිදි සාධනය කියන කරුණ ගන්න පුළුවන්. හරි? නිදි සාධනය කියන එක ගන්න පුළුවන්. එතකොට යෞවන අවස්ථාවට කියන තව නමක් කාදණය කියලා ගන්න පුළුවන්. හරි කාදණය සිදු වෙනවා යෞවන අවස්ථාවේ ප්‍රබලව සිදු වෙන කාදණය අපි ඉස්සරහට ඕස ඇයෙන කතා කරමු. පරණ දවස්තාවදී පරිවහනේ ඉන්නේ. වෘද්ධ අවස්ථාවේ තමයි නිදි සාධනේ වෙන්නේ. හරි ඒකත් අර මිනිස්සු වගේ තමයි. යෞවන අවස්ථාවේ සියලු දේවල් කාලා දානවනේ. මේ කාලා දාන. ඊට පස්සේ සාමාන්‍ය පරණ තුනම තමයි රැකියාවක් කරන්න ඕන එක ස්ථානක ඉන්නව. තව ස්ථානකට යනවා කහදියක් බඳනනම් ඒ වෙන තැනකට යනවා. අන්න ඒකට පරිවහනේ. ඊට පස්සේ වෘද්ධ අවස්ථා නිදි සාධනය කියන්නේ ඉතින් නිදි සාධනය තමයි එකතු කරගත්තේ ඔදියා ගන්න. ඊට පස්සේ නිදි සාධනය හම් තමයි ඉන්නේ ජීවිතේ අවසාන කරා. හරි. ඊට පස්සේ තව මේ වඩහන පුතේ. හරි. මෙන්න මේක ඉහළ නිම්නය. පළවෙනි එකටම කිව්ව තව නම ඉහළ නිම්නය. හරි. මේ යෞවන අවස්ථාවට කියන තව එකක් බලන්න 2019 පේපර් එක අරගෙන. අහලා දින්නේ ඉහළ නිම්නය. මතක විදියට ඉහළ නිම්නේ ලක්ෂණ අහලා දින්නේ. බලන්න එක හොඳට 2019. එතකොට මේ වගේ දේවල් අහනවා. එතකොට මේ හැම එකම මතක තියාගන්න. ඊට පස්සේ මේ පරිණත අවස්ථාවට පුතේ මධ්‍යම නිම්නය. මධ්‍යම නිම්නය මැද එක.
මැද්ද කියලා ඇහුවොත් එමේ ඒත් වැරදි නෑ හරි ඒකේ විදිහට අහන්න පුළුවන් මැද කියලා අහන්න බැයිද පුළුවන් සිංහල මැද මැද්දේම ඔය සමාන වචන ආ වෘද්ධ අවස්ථාව නිදිසාධනය කියන එක පුතේ පහළ නින්නේ කියලා කියන පහළ නින්නේ එතකොට මේ වගුවේ ආකාර ඕන විදිහකට අහන්න පුළුවන් හරි වගුවේ ඕනම විදිහකට අහන්න පුළුවන් පුතේ මේ වගුවේ ඕනම විදිහකට අහන්න පුළුවන් පේනවාද කියලා මං හිතන හොඳට හරි තේරුණාද කියලා කියන්න එකට මම කියපුව කරුණ නැත්නම් මේ මේ මන් නිකන් ලියලා තියෙන මේ අපි කියන අවස්ථා ප්‍රධාන අවස්ථා තුනක් තියෙනවා කියලා මං කිව්වනේ එක යවවන අවස්ථාව දෙක පරණත අවස්ථාව තුන උර්ධ අවස්ථාව හරිද ඕකටම කියනවා ඕකේ සිදුවෙනවා ඕකට කියන්න පුළුවන් කාදණය වන අවස්ථාව පරිවහණය වන අවස්ථාව නිදිසාධනය වන අවස්ථාව කියලා ගන්න පුළුවන් හරි නැත්නම් යවවන අවස්ථාවට කියන්න පුළුවන් ඉහළ ගංගා නිම්නේ ඊට පස්සේ පරණත අවස්ථාවට කියන්න පුළුවන් මධ්‍යම ගංගා නිම්නේ ඊට පස්සේ උර්ධාවස්ථාවට කියන්න පුළුවන් පහළ ගංගා නිම්නේ කියලා දැන් තේරුණාද ඔය තේරුණා නම් මැසේජ් එකක් දාන්න නැත්නම් කියන්න ආයි තේරුන්නේ නැහැ කියලා හරි මේක සමහරකට මේ විදිහට අහන්නේ ප්‍රශ්න වලට උත්තර හරි එතකොට මේ මේවා තේරුම් ගන්න ඕන එතකොට මේක විතරක් ගුණන වැඩක් නැහැ මේ දෙකත් මතක තියෙන්න ඕන හරි ඒකයි මම මේ ටික දුන්නේ යවවන පරණත උර්ධ කාදනේ පරිවාහන නිදිසාධනය ඉහළ නිම්නේ මධ්‍යම නිම්නේ පහළ නිම්නේ ඔබ තනිකර ඔළුවේ ගහ ගන්න ඕන මේ එක. හරි. ඕකත් ඕන නම් නෝට් එකේ යට ලියා ගන්න. යන දෙවණියට. හරි. කොටුවක් ගහලා ඕක ලියා ගන්න. හරි. මේ අවස්ථාවන් දැක්වෙන විවිධ නම්. විවිධ නම් කියන්නේ එකම දෙය හඳුනා ගන්න පුළුවන් විවිධ නම්. ඒක නිසා මෙන්න මේක හොඳට ටග් ගාලා ලියා ගන්න. හොඳ දෙවණිය එක මම ලියන්න දුන්නේ. හරි. අතන ලියා ගන්න දෙවණියට හරි. ප්‍රථම ගංගාව, අපර ගංගාව, පශ්චිම ගංගාව කියන්නේ මොකක්ද කියලා ලියා ගන්න. ඒකෙන ඉඩ පොඩ්ඩක් තියෙනවා මෙන්න මේක රූල් තුනක් තියෙනවා මෙන්න මේක අඳගන්න හරි මේක අඳගන්න ඊළඟ කරන එකෙන් තව මේක තේරෙනවා ඊළඟ කරන එකෙන් මේක තව තේරෙනවා හරි රක්ගල මැසේජ් එකක් දාගෙන ඕක අඳගෙන ඔන්න එක හරි හරිද ඔන්න දැන් කරුණු තුනක් මම කියලා දී ඔය තුනම අතර මතක තියෙන්න ඕන මේ මූලික ටික තේරුණා නම් පට පට ගාලා ඉතුරු ටික මතකයි ආයි කිසිම හොලක් වෙන්නේ නැහැ හරි දැන් ඊළඟට පුතේ අපි කතා කරන්නේ මේකේ දික්පතිකඩ සහ හරක් පැති හරස් පැතිකඩ කියන එක ගංගාවක දික්පැතිකඩ සහ පැතිකඩ සහ හරස් පැතිකඩ මාත්‍රකම ලියා ගන්න හරි ගංගාවක දික්පැතිකඩ සහ හරස් පැතිකඩ හරි උඩට ගිහිල්ලා සෝරි කරන් දෙයක් නැහැ ගංගාවක දික්පැතිකඩ සහ හරස් පැතිකඩ මාත්‍රකාව මාත්‍රක ලියන ලොකු දේවල් ලියා ගන්න නැහැ පොඩි පොඩි දේවල් දිනනත් ලියන හරි යන්න තියන්නේ අයි බුරු බෙහෙමන්නකොට ගංගාව දික්පැතිකඩ සහ හරස් පැතිකඩ කියන්නේ දික්පැතිකඩ කියන්නේ පුතේ අපිට කොයි හරි බැලුවහම පේන විදිය කොයි හරි බැලුවහම පේන විදිය හරි ඔක සාමාන්‍ය මෙන්න මෙහෙමයි මේක අඳින්න එපා හරි මම ඇඳලා ඉවරලා අඳිනනම් කියනකම් අඳින්න එපා මේක ගත්තොත් මෙන්න මේ විදිහට ගත්තොත් මෙන්න මෙහෙම සාමාන්‍යයෙන් ඕක මේකෙදි ප්‍රධානම කිව්වා ගංගාව අපේ අවදි කීයක් තියෙනවද ප්‍රධාන අවදි කීයක් පසු කරනවද තුනයි ඒ තුන මේකේ පේනවද පැහැදිලිව හරි සාමාන්‍ය මෙහෙමයි
මේක අඳින්න එපා මම මේ කිව්වේ මේ මෙහෙම බලන්න 3D කතිකරක් වගේ පේනනම් මෙන්න මේ හරියට වෙනකන් තිරපුතේ යවුණ අවදිය මෙන්න මේ හරිය විතර වෙනකන් තියන පරිණත අවදිය අවසාන ටික තමයි වෘද්ධ අවදිය විදිහට අපිට හම්බවෙන්නේ හැබැයි අපි ඔහොම අඳින්නේ නැහැ අපිට සාමාන්‍යයෙන් බැලුවම ඕමනේ පේන්නේ උඩකට ගිහිල්ලා බැලුවම ගංගාවක් ගානකොට මේ විදිහටම පේන්නේ හරිද අපි නමුත් මේ අඳින්නේ ඔයගොල්ලෝ මොකක් හරි දික්පැතිකට අඳින්න කිව්වොත් එහෙම මෙහෙම නෙමෙයි හරි මෙන්න මෙහෙම නෙමෙයි අඳින්නේ අපිට ගංගාව දික්පැතිකට කියලා අඳින්න ආවොත් කරන්න තියෙන්නේ ගන්න පුතේ මෙන්න මෙහෙම ගහගන්න දැන් ලේසින් වැඩේ ඉවරකන් ලකුණු දෙකයි දෙන්නේ ඔබට ඊට පස්සේ ඕකේ මෙන්න මෙහෙම ගහගන්න තුනක් මෙතන කරන ගා දිනවන තුන ලැබුවොත් හරියට ෂේප් නේද ඉලිටික ෂේප් නේ ඉලිටික ෂේප් කියලා හිතන මට මම කොච්චර පාට වලින් ඇඳත් ඔයගොල්ලන්ට සමහරක් පිට පේන්නේ එකම් පාටකින් වෙන්න පුළුවන් හරි මෙන්න මෙහෙමයි ගංගාවක යවුණ අවදිය කියන පුතේ මෙන්න මෙහෙම උස්කඳු කර ප්‍රදේශක ඉන්නම් පටන් ගන්න අපි කතා කරනවා හරි මේක යනවා ආයි කතා කරනවා මම උස්කඳු කර ඉන්නම් ප්‍රදේශක ඉන්නම් තමයි යවුණ අවස්ථාව පටන් ගන්න පරිණත අවදිය වෙනකොට ඔබ තරම අර අරතරම් බෑවුම නැහැ හරි ඊට පස්සේ වෘත්ත අවදිය වෙනකොට ඔක පුතේ මෙන්න හරි ගොම් මෙන්න ඉන්නලා මම නෑ හරි ඔන්නක තමයි අපි කතා කරොත් කතා කරන්නේ මේක ටිකක් දිග නඳ ගන්න පුතේ හරි මම මේක පොට වැඩි ටිකක් ඒක නඳ ගන්න එක මම මේ හරි ටික ගන්න පැහැදිලි වෙනසක් පේනවද මේක යවුණ අවදිය මෙතන ලියන්න යවුණ පරිණත උර්ධ මේ මොකක්ද මේක දික්පැතිකඩ මේක දික්පැතිකඩ හරි මේ දික්පැතිකඩ ඇන්දේ එතකොට යවුණ පරිණත උර්ධ කියන අවදි මෙන්න මේ විදිහට පුතේ හම්බ ගන්න පුළුවන් හරි මම යවුණ අවස්ථාව බලන්න මේ යවුණ අවස්ථාව නේද කියලා උස්කඳු කර ප්‍රදේශයක් උස්කඳු මුංගිය පෙන්නනවා බෑවුම දිගේ පහළට ගමන් කරන ආකාරය තමයි මේකෙදි ප්‍රධාන විදිහට අපිට හඳුනා ගන්න පුළුවන් මේ හරි ඔන්න යවුණ අවස්ථාව ඊට පස්සේ පුතාලාට පේන මෙතන පරිණත අවස්ථාව වෙනකොට ඒක තරමක් වෙනස් වෙලා කියලා මේ පරිණත අවස්ථාවේ කොට වෙනස් වෙලා කියලා පේනවා ඊට පස්සේ ඌර්ධාවදී නැවතත් සුපුරුදු ලෙස ගමන් කරන ආකාරය පේනවා අරතරම් බෑවුමක් නැහැ නිකන් තැනිකලා මේ ගන්නවා වගේ මේ හඳුනා ගන්න පුළුවන් ඔන්න ගංගාවක් බැලුවාම අපිට පේන විදිහෙන් දික්පැතිකඩ කියන එකට උදාහරණයක් දික්පැතිකඩක් අඳින්න කිව්වොත් ඕක තමයි පුතේ අඳින්නේ හරිද යවුණ පරිණත උත්ත ඔන්න දික්පැතිකඩ අඳගන්න ලස්සන කොටුවක් ගහගන්න මේක ලස්සනට අඩි රූල් භාවිතා කරන්න මට බෝන්ඩ් එකේ තණ්ඩිය අඩි රූල් භාවිතා කරන්න බෑනේ හරි ඔයගොල්ලෝ මේ අඩි රූලක් අරගෙන ලස්සනට එක ගහගන්න CR පොතකද A4 කොලයකද හරි ඒක අදාල නැහැ අඳින කොලේ අදාල නැහැ හරි කොටු කොලේක වුණත් මේක ලස්සනට අඳින්න පුළුවන්. එතකොට මේ ටික තමන් අඳ ගන්න. තමන් ලස්සනට අඳින තාක් කල් තමන්ට බලන්න ආසයි. හරි. අපි ලස්සන දේවල් නේ ආපස්සට හැරලා බලන්නේ නේ. නැත්නම් ලස්සන දෙයක් කිසි දෙයක් බලන්නේ නැහැ. කොච්චර කිව්වත්. හරි. ඒකින් ඉඳා ඔක බලන්න කොටක් ගණන් පොඩි දෙයක් තියෙන්නේ. දික්පැතිකඩ පුතේ මේ දික්පැතිකඩ. හරි. එතන ලියාගන්න දික්පැතිකඩ කියලා. සමහර දික්පැතිකඩ සහ හරස්පැතිකඩ වෙනස් මේ මාරු කර ගන්නවා. මේ දික්පැතිකඩ පැත්තේ නම් පේන හැටි අපිට කොහේ හරි නම් බලනකොට යවුණ අවස්ථාව පරිණත අවස්ථාව සහ වෘද්ධ අවස්ථාව යවුණ අවස්ථාව පරිණත අවස්ථාව සහ වෘද්ධ අවස්ථාව හරිද හරනම් දාන්න
වේගෙන් පුරුදු වෙන්න මාත් එක්ක සම්මානේ වැඩ කරනකොට ටිකක් වේගෙන් යන්න ඕන. හරි. ඒ නිසා මේ අනිත් අර මේ ස්පීඩ් වැඩි නම් කියන්න නැත්නම් සමහර ලියා ගන්න නැතු ඉන්නවා. හරි. ලියා ගන්න නැතු ඉන්නත් එපා. හරි. මේ ස්පීඩ් එකට යන්න. නැත්නම් ඒතර පේපර් එකේම ලියන්න ලේසි. හරි. එතකොට ඔන්න දික් පැති කළ කියන එක. ඊට පස්සේ අපි කතා කරන්නේ හරස් පැති කළ කියන එක. හරහට පේන ආකාරය. හරි. හරහට පේන ආකාරය. ඊට පස්සේ හරස් පැති කළ කියන එකට යම් පුදු. මේ හරස් ප්‍රතිකර කියන එක ගංගාවක හරස් ප්‍රතිකර කොහමද අඳින කියලා ඇහුවොත් ඒකට කරන්නත් තියෙන්නේ අර වගේම ගහගන්න මේ එක අර වගේම එකක් ගහගන්න ඔයගොල්ලෝ අනිරුලක් එහෙම පැන්සල් අරන් පාට පැන්සල් අරන් දුර පාටින් ඕක ගන්න දුර පාටින් පාට කරන්න ඕක හරි දුර පාටින් පාට කරන්න දුර පාටින් පාට කරන්න එක කිසි අවුලක් නැහැ ඒක මේ පාට වලින් ගාලා තිබ්බම ලස්සනකුත් තියෙනවා මුතු අර බලන්න කෙනාටත් ඒක බලන්න ආසයි අර විදිහටම ඔක් ගන්න මේ විදිහම තුනක් මෙහෙම තුනට වෙන් කරගන්න හරි ඒක ඊට පස්සේ යවවන පරිණත සහ උර්ධ යවවන පරිණත සහ උර්ධ මේ ඇවිල්ලා හරස් පැතිකඩ හරි මම මෙතන ලියන්න හරස් පැතිකඩ හරස් පැතිකඩ හරි ඔය විදිහට බෙදෙනවා යෞවන පරිණත සහ උර්ධ කියලා අවදි තුන ඒකෙදි යෞවන අවස්ථාවේදී සිදුවෙන්නේ කාලණේ කිව්වනේ ඒකේ සාමාන්‍ය පුතේ දක්නට තියෙන්නේ මම මෙහෙම අඳොත් මෙන්න මේ වගේ නිම්න දකින්න දුනි වී හැඩ නිම්න වී ෂේප් නිම්න තමයි දැක් ගන්න පුළුවන් මේ වී හැඩ නිම්න තමයි බහුලව හම්බෙන හරස් පැතිකඩක් අද කොට අන්න ඒකයි අපි මේක ඊට පස්සේ අඳිනකොට මෙන්න මේකේ ජලයේ ටිකක් තියෙනවත් අඳින්නවා මේ ජලයේ පොඩ්ඩක් තියෙන සාමාන්‍ය ගංගාවක් ආරම්භ වෙනකොට අපි ඉස්සරහට කතා කරනවා ආරම්භ වෙනකොට පුතේ ජල ප්‍රමාණය අඩුයි හරි අපි ජලයේ පොඩ්ඩක් ඒකේ දාලා තියන්නවා හරි you had a shape අකුරක් v head shape අකුරක් එන්න ඕන මේ v headයක් නේ තියෙන්නේ ඉංග්‍රීසි v අකුර හැඩයට තියෙන්නේ එතකොට ඒකේ ඇතුලේ ජලය පොඩ්ඩක් තියෙනවා කියලා අරින්න හරි ඊට පස්සේ පරිණත අවස්ථාව වෙනකොට පුතේ ඔය v head නිම්නය ඛාදනය වීම වෙන හේතු සාධක කරගෙන ඕක හැදෙනවා u shape එකක් u head නිම්නයක් විදිහට හරි ඉංග්‍රීසි u අකුර හැඩයට ඉංග්‍රීසි u අකුර හැඩයට හරි බැලන්ස් කරලා අඳින්න මගේ බැලන්ස් නැද්ද නෑනේ ඉංග්‍රීසි u හැඩයකට හැදෙන ඉංග්‍රීසි u හැඩයකට හැදෙන අන්න එනින් u හැඩ නිම්න කියලා අපි කියනවා නැත්නම් මේකට හොඳම වචනයක් තමයි u හැඩ නිම්නයට වඩා පුළුල් නිම්නය කියන එක පුළුල් නිම්න හැදෙනවා පරිණත අවස්ථාව වෙනකොට ගංගාවේ මැද අවස්ථාව වෙනකොට වී හැඩ නිම්න යවවන අවස්ථාවේදී නෝ මේක අවදියේ පුතේ වතුර ජලය තරම කර ප්‍රමාණයට වඩා ගොඩක් වැඩි හරි මොනවා ජලයේ මට්ටමකුත් ඒක දාන්න ජලයේ මට්ටමකුත් දාන්න හරිද ඒ මට්ටම දැම්ම පරිණත අවදියේ යවවන සහ පරිණත අවසානයේ වෘත අවදිය වෙනකොට හරිද ඔය මේ වී හැඩ නිම්නේ ගැඹුරුයි යූ හැඩ නිම්නේ ගැඹුරුයි අවසානයේ කුතිය අවසානයේදී මේ උර්ධ අවස්ථාව වෙනකොට මේ නිම්නය ඉතාමත් ගැඹුරු අඩු වෙලා පුළුල් නිම්නයක් විදිහට හැදේ හරි දිග නිම්නයක් විදිහට හැදේ ඔය තුනේ වෙනස මනාවට පේන්න ඕන ඕගොල්ලන්ට වෙනස පේන්න නැති නෑනේ එතකොට ඔය විදිහට තමයි අවදි තුනේ හරස් ප්‍රතිකට අඳිනේ අවදි තුනේ හරස් ප්‍රතිකර අඳින්නම මේකෙන් ජලය පිරීලා තියෙනවා හරි ඒකත් උනන් අඳින්න නැත්නම් තව ලොකු ප්‍රශ්නයක් නෑ කුමාරි ඉංග්‍රීසි වී ඇඟ හැඩ යවවන අවස්ථාවේදී ඊට පස්සේ පරිණත අවස්ථාව වෙනකොට යූ හැඩය ඊට පස්සේ මේ උර්ධ අවස්ථාව වෙනකොට ෆුල් නිම්නයක් ආශ්‍රිත කරගෙන මෙන්න මේ විදිහට අඳින්න ඕනේ මේ විදිහට බඳනවා හරි හරි ඔක තව විකාර වැඩ කරන්න පුළුවන් ඉතින් මේක කියන්නේ ලස්සන වී අකුර මෙහෙමයි නේ මෙහෙමයි මෙහෙම වංගා බින්න ලස්සනට කියලා ඉතලා බොහොම දාන්න පුළුවන් නේ
ඊවසම යූ අකුරත් එහෙම ගන්න බැරිද එහෙම ගන්නත් පුළුවන් නේ එහෙම ගන්න පුළුවන් ඊවසම මෙහෙම දාලා ඔහොම වැඩ කැලි දාන්න පුළුවන් නේ ඒක පොඩි අර 3D ගතියක් එහෙම එනවා නේ 3D ගතියක් එනවා ඊපස්සේ මේකත් පොඩ්ඩක් එහෙම ගතියක් තිබ්බොත් හොඳයි නේ කියලා හිතලා ඔහොම එනවා නේ සමහරට විවිධ අයිඩියා එනවා නේ හරි ඒක ඔන්න ඔය විදිහට හදන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නෑ ඒක හරි ඔය විදිහට තමයි හරස් ප්‍රතිකට අපිට හඳුන ගන්න පුළුවන් වෙන්නේ දික් ප්‍රතිකටත් එහෙමයි හරස් ප්‍රතිකටත් එහෙමයි එතකොට අන්න ඒවා තමන් හොඳට මතක තියාගන්න දික් ප්‍රතිකට සහ හරස් ප්‍රතිකට දැන් මේක අඳගන්න හරි අඳලා ඇත්තේ සමහරු අඳගන්න මාත් එක්කම අඳක් කමන්නේ දැන් අඳින්න ටයිම් එකක් තියෙනවානේ හරි හරි දික් හරස් ප්‍රතිකට වන්දර මතක තියාගන්න දිග නම් දික් අතර හරස් නම් ඒකේ ප්‍රතිකටක් පේන විදිහක් තියෙනවා හරි ඔන්න එතකොට දික් සහ හරස් ප්‍රතිකට කියන එක දික්හා හරස් ප්‍රතිකට කියන එක ඉවරලා මෙසේජ් එකක් දා ගංගාවක උපත සිදුවන ආකාර ටික ඉගෙන ගත්තා ඒවට උදාහරණ ඉගෙන ගත්තා ගංගාව කතු ගංගා හැම එකතු වෙනව ගංගා හැදෙන ආකාරය අපි ඉගෙන ගත්තා පස්චිම නේ ඊට පස්සේ ප්‍රථම ගංගාව අප් හරි නේද හරි එහෙනම් ඒ වැඩෙත් ඉවරයි හරි මම හිතන හැමෝම අඳගත්තා කියලා නැත්නම් ස්ක්‍රීන්ෂොට් එකක් ගහගන්න දැන් පුතේ ඔය මූලික කරුණු ටික අපි ඉගෙන ගත්තා ගංගාවක තියෙන හැටි ඒවැ හරස් කඩවල් පැති කඩවල් හරි ඔය ටික ඉගෙන ගත්තා ඔය ටික හොඳට මතක තියාගන්න ඔය ලකුණු දෙකේ ප්‍රශ්නයක් වෙන කැලි ටිකක් තමයි ඉගෙන ගත්තේ ලකුණු දෙකයි ඔබ වගේ පොඩි පොඩි ඒවට එන්නේ ඊට පස්සේ ඔය භූගෝල විද්‍යාඥයෝ ඉන්නවනේ හරි එහෙම එක්කෙනෙක් තමයි WM Davis කියලා කියන්නේ මෙතුමා ඔය භූරූප විද්‍යාව ගැන භූරූප ක්‍රියාවලිය ගැන විශේෂඥයෙ විවිධ දේවල් කතා කරලා තිනවා ඉතින් මේ මෙතුමා කියනවා ගංගාවක ක්‍රියාවලිය ගංගාවක ක්‍රියාවලිය ත්‍රිවිධාකාරයි කියලා ත්‍රිවිධාකාරයි කියලා කියනවා අපි කතා කරපු ඒවා තමයි මේවත් කියලා තියෙන්නේ හරිද මේගොල්ලෝ කියපු දේවල් තමයි අපි ඉගෙන ගන්න ගංගාවක ක්‍රියාවලිය ත්‍රිවිධාකාරයි කියලා කවුද කියන්නේ ඔය MCQ වලට ඒ පුතේ මේ විශේෂයෙන් මෙන්න මෙයා ගැන ඩේවි හරි WM Davis කියන එක කෙනා හරිද ඩේවිස් එතකොට මෙන්න මෙයා ගංගාවක ක්‍රියාවලිය ත්‍රිවිධාකාරයි කියලා කියනවා ඒත් අපි ඉගෙන ගත්තේ ඒව තමයි එක කාදනය දෙක පරිවහනය තුන නිදි සාධනය හරි කාදනය කියන්නේ ගෙවා දැමීමක් වගේ දෙයක් පරිවහනය කියන්නේ එක ස්ථානක සිට තවත් ස්ථානට ගෙනියාම නිරිසාධනය කියන්නේ තැන්පත් කිරීම කියන එක සරලව අපි ඔය කතා කරනවා. ඒතොර මේ WM Davis කියන එකනක් කියනවා ගංගාවක ක්‍රියාවලිය ත්‍රිවිධාකාරයි එක කාදනය පරිවාහනය සහ නිරිසාධනය කියන. හරිද? ඉතින් අපි දැන් මේ එකිනෙක වෙන වෙනම කතා කරනවා. මේ මෙයා කියපු විදිහට හරි අපි මුලින්ම කතා කරනවා කාදනය ගැන ඊට පස්සේ අපි කතා කරන පරිවහනය ගැන ඊට පස්සේ අපි කතා කරන නිසාධනය ගැන ඕනම් මේකත් ලියාගන්න හරි රවුම් කළා රවුමක් ඇතුලේ ලියාගන්න එතකොට ඩේවිස් කෝ මතක වෙන්නේ නැහැ ඩේවිස් කාර්යව මතක වෙන්නේ නැහැ
දැන් මං ප්‍රශ්නයක් අහනවා. ඛාදනය වෙන්නේ මොන අවධියේද? පරිවහණය වන්නේ මොන අවධියේද? නිදි සාධනය වන්නේ කුමන අවධියේද? යන කරුණු වලට උත්තර මට දෙන්න. ටග් ගාලා දැන් මං කියපු දේ තේරුණා නම් මුලින් ඉඳන් කියපු දේ තේරුණා නම් මොකකටද එන්නේ කියලා ඕකට ඔක තේරෙන්න ඕන. හරි? ඛාදනය වෙන්නේ කොහොමද? පරිවහණය වෙන්නේ කොහොමද? නිදි සාධනය වෙන්නේ කොහොමද කියන කතාව කියන්න ටග් ගාලා. ඛාදනය පරිවහණය සහ නිදි සාධනය කියන කතාව කියන්න. ටග් ගාලා හැමෝම දාන්න. නැත්තම් මේ මෙතන ඉහාට ඉස්සරහට ගිහින් වැඩක් නැහැ. තේරුම් නැත්තම් ආයෙ මං කියන එක. ඛාදනය වෙන්නේ මොන අවධියේද? ඛාදනය වෙන්නේ මොන අවධියේද? ඛාදනේ ගංගාව ඛාදනය වෙන්නේ මොන අවධියේද? මම මුලින්ම අර චාට් එකක් දුන්නේ ඒක තමයි. කොහොමද අනු බලන්න හැමෝම? හරි. ඛාදනය වෙන්නේ මොන අවධියේද? හැමෝම කියන්නේ එක්කෙනෙක් කියලා වැඩක් නැහැ. හරි. තව කියන්න. තව අනිත් අයත් දාන්න බලන්න. යෞවන අවධියේ ඛාදනය වෙන්නේ පුතේ යෞවන අවධියේ. පරිවහණය වෙන්නේ මොන අවධියේද? පරිවහණය වෙන්නේ මොන අවධියේද? පරිවහණය වෙන්නේ කුමන අවධියේද? පරිණත අවධියේ. හරිද? ඊට පස්සේ මෙතනින් අපි කතා කරන්නේ නිදි සාධනය වෙන්නේ උද්ද අවධියේ. දැන් මම පුතේ කතා කරන්නේ මෙන්න මේ නම් වලින්. හරිද? එතකොට අපි ඒවා දැනගන්න ඕන. හරි. ඊට පස්සේ අපි දැන් පුතේ මේක කතා කරනවා ඛාදනය ගැන. හරි. ඛාදනය ගැන කතා කරන්නේ මුලින්ම ඛාදනය නැත්තම් යෞවන අවස්ථාවේ. හරි. ඛාදනය ගැන නැත්තම් යෞවන අවස්ථාවේ දින විශේෂිත ලක්ෂණ. හරි. යෞවන අවස්ථාව. ඛාදනය ගැන කතා කරන්න පුතේ මායකටම නැත්නම් යෞවන අවස්ථාව මුලින්ම මෙහෙම කතා කරමු. ඛාදනය ගංගාවක් පුතේ ගංගාවක් ඛාදනය වන ආකාර අපිට තුනක් ප්‍රධාන විදිහට හඳුනා ගන්න පුළුවන්. ගංගාවක් ඛාදනය වන ප්‍රධාන ආකාර තුනක් අපිට හඳුනා ගන්න පුළුවන්. හරි. ගංගාවක් ඛාදනය වන ප්‍රධාන ආකාර මේව මතක තියාගන්න. ගංගාවක් මම ලියලම කියන්නේ ඒකයි. ගංගාවක් ඛාදනය වන ආකාර. ඊට පස්සේ යෞවන අවස්ථාවේ ලක්ෂණ. හරි. ඒව කතා කරමු. මේ ඛාදනය කියන එක මම කතා කරන්නේ යෞවන අවස්ථාව කියන කම තුක් කරන පොඩ්ඩක්. ඛාදන ආකාර ගංගා පුතේ මේ ඛාදනය ගැන කතා කරන්නේ දැන්. හරි. ඛාදනය කියන්නේ ගෙවා දැමීම කියලා හැමෝම දන්නවනේ. එතකොට ගංගාවක් ඛාදනය වන ආකාර තුනක් තියෙන පුතේ. එක ද්‍රව ක්‍රියාවලිය. මුදල මතක තියාගන්න. ද්‍රව ක්‍රියාවලිය. ක්‍රියාවලිය. දෙක සංඝර්ෂණය. ඝර්ෂණය. තුන ද්‍රාවණය. ඔය තුන විතරයි. හරිද? ගංගාවක් ඛාදනය වන ආකාර ප්‍රධාන විදිහට පුතේ තුනක් හඳුනා ගන්න පුළුවන්. එක ද්‍රව ක්‍රියාවලිය, සංඝර්ෂණය සහ ද්‍රාවණය කියලා. හරි. ඔකේ ඕගොල්ලෝ විවිධාකාරයෙන් උගන්වලා ඉගෙනගෙන ඇති. එක එකයි විවිධ විදිහට උගන්වලත් ඇති. මේක අපි ඉගෙන ගන්නකොට පුතේ තව මේක ඝර්ෂණය කියලා ඒකුත් ඉගෙන ගත්තා. හරි. නමුත් කලින් කලට මේ සිලබස් එක තරමක් වෙනස් වෙනවා. සමහර මේ ද්‍රාවණය කියන එකට ඝර්ෂණය කියලාත් උගන්වනවා. හරි. ඒක නිසා එක එක දේ වෙනස් වීම තියෙනවා. හරිද? ඒකෝ ඔයගොල්ලන්ට මේ තුන ලිව්වොත් හොඳටම ඇති. හරි. මේ තුන ලිව්වොත් හොඳටම ඇති. ද්‍රාව ක්‍රියාවලිය, ඝර්ෂණය සහ ද්‍රාවණය කියන තුන. හරි. තව සංඝර්ෂණය කියලා තියෙනවා. තව ඔකේ එක කරුණක් තියෙනවා මතක නැහැ ඒක. ආවිකාදනය කියලා කට්ටිය කියනවා. හරි. එක එක විදිහට හතර පහක් උගන්වනවා. ඒ තමන් ඒවා එකක්වත් ඔයගොල්ලන්ට බහැලිකෝ වැරදි දෙන්නේ නැහැ. හරි. ඒ වුණාට මෙන්න මේ තුන මතක තියාගන්න. මේ තුන තමයි ප්‍රධාන විදිය. ද්‍රාව ක්‍රියාවලිය, සංඝර්ෂණය සහ ද්‍රාවණය. දැන් හොඳට පාඩම් කරලා ගංගාවක් ඛාදනය වන ආකාර තුනයි, ගංගාවක් ඛාදනය වන ආකාර තුනයි 10 පාරක් විතර ඔළුව මේව කරලා කියන ඕවා එනවනේ. හරි. අනිවාර්යෙන් ඕන. නැත්තම් බෑ. මේ බේසික් නැතුව බෑ. ගංගාවක් ඛාදනය වන ආකාර තුනයි තමයි මෙතන පාඩම් කරගන්න. ගංගාවක් ඛාදනය වන ආකාර තුනයි, ආකාර තුනයි, ආකාර තුනයි
ක්‍රියාවලිය සංඝර්ෂණය ද්‍රාවණය ධාවණය ගංගාසනය ද්‍රව ක්‍රියාවලිය ද්‍රව ක්‍රියාවලිය සංඝර්ෂණය අන්න එහෙම මතක තියාගෙන තමයි ගානිය ද්‍රව ක්‍රියාවලිය සංඝර්ෂණය ද්‍රාවණය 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 හරි අන්න එහෙම කියලා ඔක්කොම හරි මතක තියාගන්න එක ෂොට් එකෙන්ම හරි ද්‍රව ක්‍රියාවලිය සංඝර්ෂණය ද්‍රාවණය ද්‍රව ක්‍රියාවලිය සංඝර්ෂණය ද්‍රාවණය හරි ඔය තුන මතක තියෙන්න බෑ අනිවාර්යෙන් ලියන්න MCQ එකක් අගහන හරි දැන් පුතේ අපි මේ එක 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 ඉගෙන ගමු හරි මේකේ මොකද්ද මේ කියන්නේ කියලා ඉගෙන ගමු නෝට් එකත් ඔහොම දාගන්න හරි මම ගොඩක් වෙලා දිනනවා බෝඩ් එකේ ගංගාවක් කාදනය වෙන ආකාර තුනයි එක ද්‍රව ක්‍රියාවලිය සංඝර්ෂණය දෙක තුන ද්‍රාවණය මොකද්ද පුතේ මේ ද්‍රව ක්‍රියාවලිය කියන්නේ හරි ද්‍රව ක්‍රියාවලිය කියලා සරලවම කියන්නේ පුතේ හරි ගංගාවක ගංගාවේ පතුල සහ පතුල හා ඉවුර කාදනය ඉවුර කාදනය හරි කාදනය ගැන ඔන්න කතා කරන්න මම හරි ඊට පස්සේ තියෙන මේ කාදනය ගැන මේ ප්‍රධාන විදිහට අපි කතා කරනවා එතකොට ගංගාවක් කාදනය වන ප්‍රධාන ආකාර තුනයි එක ද්‍රව ක්‍රියාවලිය දෙක සංඝර්ෂණය තුන ද්‍රාවණය එතකොට ද්‍රව ක්‍රියාවලිය කියන්නේ ගංගාවේ පතුල සහ ඉවුර කාදනය කියන එක ගංගාවේ පතුල සහ ඉවුර කාදනය කියන එක හරි ගංගාවක් අපි ගත්තොත් හරි කොහොම එනකොට මේ ඉවුර දෙකක් කියලා හිතන්නකෝ හරි කොහොම එනවන කඳුකර ප්‍රදේශක ඉඳන් කොහොම එනකොට ඔක මේ ඉවුරක් කාදනය වෙනවා ඊට පස්සේ මේක වැටිලා මෙතන පතුලක් කාදනය වෙනවා මෙතන වැටුනහම ඉවුරක් කාදනය වෙනවා වැටුනහම පතුලක් කාදනය වෙනවා හරි පතුලක් කාදනය අන්න එක තමයි සරලවම හරි ද්‍රව ක්‍රියාවලිය කියලා කියන්නේ හරි ද්‍රව ක්‍රියාවලිය හරිමත් ලේසි මතක තියාගන්න මෙතනම ගංගාවේ පතුල සහ ඉවුර කාදනය මොකද මේවා ලියන්නේ හරි ආකාර තුන මොනවද කියලා තුන විතරක් ලියලා හරියන්නේ නැහැ මේ චුට්ටක් ඉස්සරහින් ලියන්න ඕන ලකුණු දෙයක් ගන්න ද්‍රව ක්‍රියාවලිය තියන්නේ ගංගාවේ ඉවුර සහ පතුල කාදනය කියන එක ඊට පස්සේ අපි අනුපතේ සංඝර්ෂණය කියන එක හරි සංඝර්ෂණය කියනක මෙන්න මෙහෙම අපි මතක තියාගන්න ද්‍රව ක්‍රියාවලිය තියෙනවනේ ද්‍රව ක්‍රියාවලියෙන් ගංගාවේ පතුල සහ ඉවුර කාදනය වුණාම කුඩා කුඩා පාෂාණ කොටස් ඒ කියන්නේ කැට වශයෙන් විද පාෂාණ වර්ග කැඩෙනවා හරි දැන් කාදනය වෙනකොට කැඩලා යනවනේ එහෙම කැඩුන ඒවා තියෙන විතර මෙන්න මේ කැඩනවා මොකද කැඩලා ආව කැඩලා හරි ඒ කැඩුන එකක් ඊට පස්සේ ඕකෙන් ආයි ගහ ගහගෙන යනවනේ වතුර දැන් හිතන්න මෙතන මේ මෙහෙම මේ කන්දක් කියලා හිතන්න ඔතනින් මෙන්න මෙහෙම දැන් වතුර පාර ගහන් යනවා වතුර පාර ගහගෙන එනවනේ කාදනය කරගෙන ගහගෙන එනවා හරිද එහෙම කාදනය වෙලා මෙන්න මේ හරියේ පොඩි පාෂාණ කැලලක් මෙතන තියෙනවා කියලා හිතන්නකෝ ඕක කැඩිලා තියෙන්නේ දැන් කැඩලා ඕක කැඩිලා මෙහෙම එනවනේ පල්ලෙහාට හරිද ආයේ මේ පල්ලෙය හරියට තියෙන ගලක් හිතන කළු ගලක් තියෙනවා කියලා මම කළු ගලක් තියෙනවා කියලා හිතන්න ඕකෙත් මේක වදිනවනේ ආයි අනිවාර්යෙන් වදිනවා ආවේ ගම හරි ඕකේ වැදුනහම මොකද වෙන්නේ මේ ගල මෙතන මේ ගලේ වදිනවා මෙතන කළු ගලක් කියලා හිතන්න මේ පොඩි ගල මේක වදිනවා ආයිත් ගල කැඩෙනවනේ මේ ගල ආයෙ කැඩෙනවා ආයෙ කැඩෙන්නේ නැද්ද ඒ ගල ආයෙ කැඩෙනවා දැන් ඔයා හිතන්න මෙහෙම පාට කළු ගල් පොඩි ගල් කෑල්ලක් ගිහිල්ලා අනිත් ගලේ වැදුනහම දැඩි පීඩනයේ මේ වතුර පාරක් ප්‍රවේගෙත් වැඩි වතුර වේගෙත් වැඩි වතුර ප්‍රමාණය අඩු වුණාට වතුර ප්‍රවේගෙ වැඩි වේගෙ වැඩි හරි එතකොට මේක වැදිලා මේ ගල කැඩෙනවා ඒ වගේම වැදුන ගලක් පොඩ්ඩක් ඩැමේජ් වෙන්නේ නැද්ද ඩැමේජ් වෙනව නේද හරි වැදුන ගලක් පොඩ්ඩක් ඩැමේජ් වෙනව පුතේ හරි සාමාන්‍යයෙන් හිතන්න ඔක මෙහෙම හිතන්න ඔයා මෙහෙම ඉන්න ගමන් පොඩක් මේ එකපාරට කාගේ හරි හැපෙනවා මෙහෙම ඔළුව හප්ප ගන්නවා මෙහෙම එකපාරට දෙන එකපාරට නොසිතූ ලෙස ඇවිල්ලා වදිනවා වැදුන එක්කෙනාට ඩැමේජ් වෙනවා ඔයාලට ඩැමේජ් වෙන්නේ නැද්ද එක්ක ඔයාගේ මෙතන ඉඳි මෙයි එයාගේත් ඉඳි මෙන්න පුළුවන් අන්න එහෙම ඩැමේජ් වෙනවා කාගේ හරි නිකන් මං කියනකොට පොඩක් හැපිලා බලන්නකෝ හරි ගෙදර ඉන්න මල්ලීන ගැරි මෙහෙම ගිහලා ටොප් ගාලා වදින හරි බෙදලා බලන්න ඩැමේජ් වෙන මම මේ කියන කතාව කියන මොකක් හරි නෝද හරි අන්න එතකොට ඒ පාෂාණේ වැදිලා ඒ පාෂාණෙත් කැඩිලා අනිත් පාෂාණෙත් කැඩෙනවා නะ අන්න එක තමයි සංඝර්ෂණය කියලා කියන්නේ. හරි මම ඒක ලියාගන්න විදිහ දෙන්නම්. හරි මුලින්ම ද්‍රව ක්‍රියාවලිය
ඊට පස්සේ සංඝර්ෂණය කියන කන්නේ. ඒ වැඩිච්ච පාෂාණේ නැවත මේ ද්‍රාව ක්‍රියාවලිය මගින් හරි කැඩෙන පාෂාණේ නැවතත් වෙනත් පාෂාණයක වැඩිලා ඒ පාෂාණෙත් කැඩෙනවා නේද? එතකොට පාෂාණ දෙකක් එකිනෙකට ගැටි සිදුවන ඛාදනය තමයි සංඝර්ෂණය කියලා කියන්නේ. සරලම කිව්වොත් පාෂාණ දෙකක් එකිනෙක ගැටි සිදුවන ඛාදනයට තමයි අපි සංඝර්ෂණය කියලා කියන්නේ. හරි. ඔන්න සංඝර්ෂණ ලියා ගන්න දෙන්න. ඊට පස්සේ ද්‍රාවණය කියන්නේ පුතේ ද්‍රාවණය කියන්නේ ඔහොම මෙහෙම කඩන් එනකොට කඩන් ජල පහර එනකොට ඕකේ තියෙනව නේද විවිධ මැටි අංශු වැලි අංශු රොන් මඩ කෑලි ඔවා තියෙනව නේද? හරි. ওই සෙට් එකම තියෙනවනේ මැටි වැලි රොන් මඩ වගේ දේවල් තියෙනවනේ. මැටි වැලි රොන් මඩ වගේ දේවල් ජලයේ දිය වෙනවනේ. අන්න එහෙම දිය වෙනවට අපි කියනවා. අන්න එහෙම දිය වෙලා ඉතර ගමන් කරනවට අපි කියනවා ද්‍රාවණය කියලා. හරි. ඒ කියන්නේ දිය කරන්න පුළුවන් දේවල් මැටි අංශු වැලි අංශු රොන් මඩ අංශු වගේ දේවල් එකතු වෙලා දිය කරනවා නම් ජලය දිය කරනවා නම් අන්න ඒකට අපි කියනවා ද්‍රාවණය කියලා. ද්‍රාවණය කියනකට තව එකක් දිය කර දැමීම. හරි. දිය කර දැමීම අන්න ඒකට අපි කියනවා එතකොට මොකක්ද ද්‍රාවණය කියලා. හරි. ඔන්න ප්‍රධාන ආකාර තුන මම ඔබ දෙන්න ලියාගන්න. ලියාගන්න ඛාදනය යටතේ ඛාදනය යටතේ ලියාගන්න ඛාදනය ගංගාවක ඛාදනය. හරි. නිකන් ඛාදනය ගංගාවක ඛාදනය කියලා ගන්න. නැත්නම් ඔකත් අමුතු කරනවානේ. ගංගාවක ඛාදනය. ඒ අර්ථේ පොඩ්ඩක් ලියා ගන්න. ඛාදනය ගැන. ඛාදනය යනු භූතලය ගෙමා දැමීම. භූතලය ගෙවා දැමීම සීරීම හෝ දිය කිරීමයි හරි කියලා ලියාගන්න. ඛාදනය යන භූතලය ගෙවා දැමීම සීරීම හෝ දිය වී යාමයි ඛාදනය ප්‍රධාන ආකාර හතරකි හරියට අවධානය ලියා ගන්න. හරි. බොරු කියනවා නම් බොරු ලියා ගන්න එපා. ඛාදනය ප්‍රධාන ආකාර තුනකි. හරියෝ තුනයි. තුනකි. එක ද්‍රාව ක්‍රියාවලිය කියලා කියනවද? ද්‍රාව ක්‍රියාව. ඒ අර්ථේ පුතේ වෙන පෑනකින් ලියා ගන්න. ද්‍රාව ක්‍රියාව කියන්නේ මොකද්ද කියලා. හරි. නැත්තම් පේන්නේ නැහැනේ. තව අරහණක් දාලා ලියා ගන්න. ද්‍රාව ක්‍රියාව යනු ගංගාවේ පතුල සහ ඉවුරු ඛාදනයයි. ගංගාවේ පතුල සහ ඉවුරු ඛාදනයයි ඊට පස්සේ දෙවෙනි එක සංඝර්ෂණය. සංඝර්ෂණය යටතේ ලියා ගන්න. ද්‍රාව ක්‍රියාව මගින් ඛාදනය වන පාෂාණ කොටස් තවත් පාෂාණයක් සමග ගැටි ද්‍රාව ක්‍රියාව මගින් ඛාදනය වන පාෂාණ කොටස් තවත් පාෂාණ සමග ගැටි ඛාදනය වීමයි
ශ්‍රාවකයාමගෙන් ඛාදනය වන පාෂාණ කොටස් තවත් පාෂාණ සමග ගැටි ඛාදනය වීම තමයි සංඝර්ෂණය කියලා කියන්නේ. ඊට පස්සේ අවසාන එක ද්‍රාවණය. ද්‍රාවණය කියන එක ද්‍රාවණය. ද්‍රාවණය කියන්නේ දිය වෙනවා කියන එක. මොනවා කියන්නේ ද්‍රාවණය කියන්නේ දියවීම කියන කාරණය තමයි තමයි ඉන්නේ. ද්‍රාවණය කියන්නේ දියවීම කියන එක. එතකොට ඒකේ ද්‍රාවණයේ යටතේ ලියා ගන්න මඩ මඩ මැටි වැලි සහ රොන් මඩ වැනි දෑ මඩ මැටි වැලි රොන් මඩ වැනි දෑ මඩ මැටි වැලි රොන් මඩ වැනි දෑ ගංගා ජලය මගින් දිය කර හැරීම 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 හරිද? උන්නුත්තේ ඛාදනය වන එක ගැන අපි කතා කරේ. ඛාදනය වන එක ගැන තමයි ඔය අපි කතා කරේ. හරි. ඊට පස්සේ අපි කතා කරන්න ඕන තව එකක් තියෙනවා. ගංගාවත ඛාදනය කෙරෙහි බලපාන සාධක කියන ඒවා. හරි. ගංගාවත ඛාදනය කෙරෙහි බලපාන සාධක ගංගාවක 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 ඛාදනය කෙරෙහි බලපාන සාධක මොකක්ද මේ ඛාදනය කියන එක දැන් ඉගෙන ගත්තානේ හරි ගෙවා දැමීම සීරීම දිය කර හැරීම කියලා අන්න ඒකට බලපාන සාධක මොකක්ද ගංගාවක ඛාදනය හරි ඛාදනය කියන්නේ ඛාදනය බහුලව සිදුවෙන්නේ පුතේ ගංගාවක යෞවන අවස්ථාවේ කියලා දන්නවනේ ගංගාවක යෞවන අවස්ථාවේ කියලා අපි දන්නවා ඛාදනය බහුලව සිදුවන්නේ ඉතින් මේ ඛාදනය සිදුවෙන්න විවිධ හේතුන් බලපානවා හරි ඛාදනය වෙන්න කියන එක වෙන්න විවිධ හේතුන් බලපානවා නිකන් ඛාදනය වෙන්න බෑනේ පුතේ හරි මේකට ප්‍රධාන වශයෙන්ම ඒකේ ඛාදනයෙන් දැන් ගංගාවක් ආරම්භ වෙනවා නම් ඛාදනයේ පරිණත අවස්ථාවනේ භූමියේ හැඩය කියන එක භූමියේ හැඩය ඛාදනයක් වෙන්න භූමියේ හැඩය භූමියේ ව්‍යුහය කියන එක බලපාන ඒ කියන්නේ දැන් හිතන්න ගංගාවක ආරම්භයේ තියෙන මෙන්න මෙහෙම උස්කඳුකර ප්‍රදේශයක ඉඳන් එනවා එහොමනේ එතකොට බෑවුම් ස්වභාවයන්නේ තියෙන දැන් මෙතන ගංගා නිල් පාට නැත මෙතන මේ හරි හොම ගංගාව ගන්නකොට මේ බෑවුමනේ මෙතන තියෙන්නේ මේ බෑවුමනේ හරි බෑවුමද ලේසි කාදනයක් වෙන්න තනිතලාවීමද මේ වගේ තනිතලාවීමක් ගන්න එක මට ඒකට උත්තරයක් දෙන්න කවුරු හරි බෑවුමද ලේසි කාදනය වෙන්න තනිතලා ප්‍රදේශයක්ද කියලා එතකොට මට ඒක කියන්න බෑවුමද ලේසි භූමියේ හැඩ නැත්නම් බෑවුම ඒකේ මොන වගේ මේ ඒද බීද ඛාදනය වෙන්න මේ ඒ අකුරද බලපාන්නේ බී අකුරද කියලා මට කියන්න. එතකොට කියන්න පුළුවන්. ඒ අකුරද වැඩියම ඛාදනය වෙන්නේ ඒ අකුරද බී අකුරද? හරි ගන්න මට කියන්න.
රක්ගල කිය මේක රක්ගල උත්තරයක් ඕන මට ඒ ඒ ඒ ආ හරි ඒ අන්න එතකොට පුතේ බෑවුම කියන භූමියේ හැඩයට අපි බෑවුම කියලා ඕනනම් දාගමු බෑවුම කියන හේතු සාධකයේ මත ඒ ඛාදනය වීම තීව්‍ර කරනවා ඛාදනය වීම වැඩි කරන පුතේ අනිවාර්යෙන් හරි ඊට පස්සේ ජලපහරේ ප්‍රවේගය හරි ජලපහරේ කන ලියා ගන්න මාර්ග බරතුන් හින්ද ලිව්වේ ප්‍රවේගයේ ජලපහරේ ප්‍රවේගය එන ජලපහර හිමින් වුණොත්ද ඛාදනය වැඩි වෙන්නේ නැත්නම් සිමින් ගියොත්ද හිමින් ගියොත්ද හයියෙන් ගියොත්ද කියලා කියන්න මට හිමින්ද හයියෙන්ද දැන් ඉතින් මොකක් හරි ටැප් එකක් හයියෙන් ඇරියාමද හොඳට හේ දෙන්නේ හිමින් ලාවට අර බින්දු බින්දු වගේ පොඩි වේගකින් වෙනවා මට ඒකට උත්තරයක් දෙ හරි අපි මෙහෙම පොඩ තාර්කිකව මේව කතා කරගෙන යන එතකොට මතකයි අපි හැමදෙස්සෙම ඒක වෙන්නේ කොහොමද කියන තර්ක ඉදිරිපත් කරන්න ඕන. ඒක වෙන්නේ කොහොමද මෙහෙම වෙන්න පුළුවන්ද කියන කතාව ඉදිරිපත් කරාම මේ අපි තාර්කික වෙන්න ඕන. හරි? අපි ඔය ඉගෙන ගන්න ලොජිකල් කියනවා. ලොජිකල්. ලොජිකල් ජියෝග්‍රෆි. එතකොට තාර්කික භූගෝල විද්‍යාව. තර්කයක් එක්ක යනකොට අනිවාර්යෙන් ඒක මාර මතකයක් තියෙනකොට. එතකොට ප්‍රවේගය කියනක ජලපහරේ වේගය වැඩි නම් ජලපහරේ වේගය වැඩි නම් පුතේ ඛාදනය තීව්‍ර වෙනවා ජලපහරේ වේගය වැඩි නම් ඛාදනය තීව්‍ර වෙනවා හරි ඊට පස්සේ පාෂාණයේ ස්වභාවය දැන් හිතන්න අපි ප්‍රධාන පාෂාණ වර්ග දෙකක් අඳුරනවා හරි මෙහෙම අඳුරනවා එක මෘදු පාෂාණ ඊට පස්සේ අපි දෙකට කතා කරනවා හරි දැඩි පාෂාණ කොටස් කියලා මෘදු සහ දැඩි නේද දැඩි කොටස් එතකොට මට කියන්න මේකේ උත්තරේ මෘදු පාෂාණද ඉක්මනින් ඛාදනය වන්නේ දැඩි පාෂාණද මෘදු පාෂාණ ස්තරයේද A ද B ද එකේ මෘදු පාෂාණ A දැඩි පාෂාණ B ඒකත් මට කියන්න ඛාදනය වෙන්නේ මොකක්ද කියලා හරි අන්න එහෙමට අග්ගාල උත්තර දෙනකොට මං කැමතියි ඩග්ගාල සෙනික එන්න ඕන අනිත් පැත්තට හරිද අන්න ඒක පුතේ මේ ඛාදනය වෙන්න බලපානවා හරි ඛාදනය වෙන්න මේක බලපානවා එතකොට පාෂාණයේ ස්වභාවය අනුව තමයි පතුල නිර්මාණේ පතුල ඛාදනය වෙන්නේ නේ පතුල ඛාදනය වේගවත් වෙනවද නැද්ද කියලා හිතන්නේ අපි කොහොමද මොකක් හරි ඛාදනය වේගවත් වෙන්නේ හොඳ කළු ගලක් එහෙම තිබ්බොත් නිකන් අර මැටි ගල් වගේ තිබ්බොත් ටක් ගාලා දිය වෙලා යනවා හොඳ කළු ගලක් තිබ්බොත් ඔක සෑහෙන්න කල් ගිහිල්ලා තමයි පුතේ ඛාදනය වෙන්නේ එතකොට මේ ඛාදනය වීමට මේ ප්‍රාශාණයේ ස්වභාවය කියන එක බලපානවා හරි පාෂාණයේ ස්වභාවය කියන එක බලපාන පුතේ හරි හරි එතකොට ඔන්න හත් තුනක් කියන රටනේ භූමියේ හැඩය නැත්තම් බෑවුම ජලපහරේ ප්‍රවේගය පාෂාණවල ස්වභාවය කියන එක අපි ඉගෙන ගන්න. හරි ඊට පස්සේ තව එකක් ගත්තොත් ප්‍රතිරෝධක ශක්තිය. ප්‍රතිරෝධක ශක්තිය. මේ ප්‍රතිරෝධක ශක්තිය කියන්නේ දරා ගන්න පුළුවන් කම. හරි අපිට කොච්චර කවුරුහරි ගහනකොට ඒක දරාගෙන ගුටි කාගෙන ඉන්න පුළුවන් ශක්තියක් තියෙනවන්නේ. සමහරුන්ට ගුටි කාගෙන ඉන්න පුළුවන් හමන්න කියලා පෙස්සෙනිකම කියලා හිතනවා. අමාරු කොච්චර කියවත් ඉවසන් ඉන්නේ අන්න ඒ වගේ දෙයක් තමයි මෙතන ප්‍රතිරෝධ ශක්තිය. අර ජලපහර කොච්චර ගියක් දරා ගන්න පුළුවන්ද කියන කතාවනේ. ඒකටත් මෙන්න මේ පාෂාණයේ ස්වභාවය කියන එක බලපානවා. එතකොට හිතන්න වතුර පාරා එකම තැනට යනවා එකම වේගෙන් යනකොට ඒක දරාගෙන ඉන්න බැරි වුණොත් නේද කඩාගෙන යන්නේ. යම් ස්ථානයක් කඩාගෙන යන්නේ ඒක දරාගෙන ඉන්න බැරි වුණොත්. ඉතින් මෙන්න මේ ඒ වගේ තැන් ටිකක් සෙට් වුණොත් එහෙම ඩක් ගාලා කඩාගෙන යනවා මේ වගේ දුර්වල ස්ථාන ටිකක් හම්බුනොත් ඉක්මනින් ගංගාව කඩාගෙන පල්ලෙහාට යනවා. එතකොට මේ ප්‍රතිරෝධක ශක්තිය කියන එක ඉතාල වැදගත් වෙනවා පුතේ. හරි? එතකොට මෙන්න මේ කරුණු ටික අපිට හඳුනා ගන්න පුළුවන්. හරි? එතකොට මෙන්න මේ හරි. ඊට පස්සේ තව එකක් පාෂාණීය සකස් වී යති ආකාරය. පාෂාණීය සකස් වී යති ආකාරය.
තොරපොතේ මේකේ විශාලත්වයෙන් වැඩි පාෂාණ තියෙනවා, විශාලත්වයෙන් අඩු පාෂාණ තියෙනවා, නටක් ගාලා දිය වෙන පාෂාණ තියෙනවා නේ, මුදු පාෂාණ, දුර්ල පාෂාණ, හරි දැඩි පාෂාණ ඔය ඔක්කොම තියෙනවා. ඒතකොට මේ පාෂාණයේ සකස් වී ඇති ආකාරය, ඒකේ අර අපි කතා කරොත් එහෙම රසායනික සංයුතිය නේ, පාෂාණයේ සංයුතිය, අන්නේ සංයුතිය කියන එකත් වැදගත් වෙනවා. එතකොට පාෂාණේ හැදිලා තියෙන විදිය අන සංයුතිය කියන එකත් වැදගත්. ඊට පස්සේ පාරගම්‍යතාවය, එහා මෙහා යාමේ හැකියාව, පාරගම්‍යතාව. හරි, ජලය ඇතුළට ඉක්මනින් කාන්දු වෙනවනම් නේ, ජලය කාන්දු වෙනවනම් පුතේ, එතකොට උඩිනුත් තියෙනවා, යටිනුත් තියෙනවා, තෙත ගතිය වැඩි කරලා අග්ගාලා කඩයි යනවා. හරි, එහෙම උරා ගන්න නැත්නම් ටිකක් කල් තියෙනවා. අන්න ඒ වගේ තමයි පාරගම්‍යතාවය, ජල පහරේ වේගය. හරි, ඔන්න ඔය කියන කරුණු මත මේ ගංගාවක් ඛාදනය වීමට බලපාන. හරි, එතකොට හොඳට මතක තියාගන්න, මේ ගංගාව නිකන් ඛාදනය වෙන්නේ නැහැ. ඒකට ටිකක් සුදුසුකම් ටිකක්, ඒකට විද සාධක ටිකක් බලපානවා. ඒ සාධක වලින් ටිකක් තමයි මේ කිව්වේ, භූමියේ බෑවුම නැත්තම් හැඩය. හරි, බෑවුම හැඩය තියෙන ආකාරය. හරි, මද බෑවුමක්ද, තල බෑවුමක්ද, තනිතලා ප්‍රදේශයක්ද යනවා. ඊට පස්සේ ඛාදනය ප්‍රවේගය, ජලපහරේ ප්‍රවේගය. සාමාන්‍යයෙන් පුතේ උස්කඳු කර ප්‍රදේශයක් ඉඳන් එනකොට මාර ස්පීඩ් එකකින් එන්නේ. හරි, උස්කඳු කර උඩ ඉඳන් එනකොට මාර ස්පීඩ් එකේ ආරම්භයේදී ජලපහර කුඩා වුණාට, ජල ප්‍රමාණය කුඩා වුණාද, ජල කියන්නේ ජලයේ ප්‍රවේගය පට්ට වැඩි, ජලයේ වේගය පට්ට වැඩි. අන්න එතකොට ඒ වැඩි වෙන්න වැඩි වෙන්න ඛාදනයක් තීව්‍ර වෙනවා, ඛාදනයක් වැඩි වෙනවා. ඊට පස්සේ මේ පාෂාණව ස්වභාවය, පාෂාණ මං කියවා මුදු පාෂාණ, දුඩ පාෂාණ කියලා. මුදු පාෂාණ තියෙනවා නම් ඉක්මනින් ඛාදනය වෙනවා, දුඩ පාෂාණ තියෙනවා නම් ටිකක් කල් යනවා. එතකොට මේ මුදු පාෂාණ තියෙන ඒවාට අග්ගාලා ගෙවා දමන්න පුළුවන්. හරි, ඊට පස්සේ මේ පතුල ඛාදනය කියන එක ගැනම ගත්තා. ඊට පස්සේ ප්‍රතිරෝධක ශක්තිය කියන්නේ දරා ගැනීමේ ශක්තිය, දරා ගැනීමේ ශක්තිය වැඩි නම් අඩු නම් මොකද වෙන්නේ කියලා කතා කරා. පාෂාණයේ සකස් වී ඇති ඒක සංයුතිය. හරි, ඒක සංයුතිය. ඊට පස්සේ පාරගම්‍යතාවය වැනි කරුණු මූලික කරගෙන ඒවා ඛාදනය වීමට බලපානවා. එතකොට මේ කවුරු හරි යවුවොත් ගංගාව ඛාදනය කරයි බලපාන සාධක මොනවද කියලා මේකේ හතරක් පහක් මතක තියා ගන්නවා. හරි, ඔය ටිකක් ලියා ගන්න පුතේ, පහලට ඔය විදිහට හරි, පහලට හරි කොහොම හරි ලියා ගන්න. පේනවනේ මෝටම් බෝඩ් එක ඛාදනය වන ආකාරය. ගම්මිතා කියන පුතේ එහා මෙහා යාම, එහා මෙහා යාමේ ශක්තිය, එහා මෙහා යාමේ ශක්තිය. හරි, පොඩි ලියා ගන්න ඇති. ඔන්න එතකොට ඛාදනය වීමට බලපාන සාධකක්. හරි, හරිද, ඛාදනය. හරි, ඊට පස්සේ අපි කතා කරමු පරිවහණය ගැන. හරි, පරිවහණය ගැන කතා කරමු. පරිවහණය කියන්නේ මොකක්ද? තව තැනකට අරන් යාම, එක ස්ථානයකින්
තවතැනකට අරන් යාම තමයි පරිවහනේ කියලා කියන්නේ. පරිවහනේ. ආ ඩේවිස් කිව්වා වගේම එයාගේ සංකල්ප තුනක් කිව්වනේ කාදනයේ පරිවහන නිස්සාදනයේ කියලා. ඒක අපි කාදනයේ කොටස කතා කරලා ඉවරයි පුතේ. කාදනය වන ආකාරය මතක තියාගන්න. හරි. ඊට පස්සේ පරිවහනය. පරිවහනේ කියන එක කියන්නේ එක ස්ථානයකින් තවත් ස්ථානයකට අරයියා. එහෙම නැත්තම් කාදනය කළා ගේනවනේ නේ. කාදනය කළා යවුණ අවස්ථාවේ ගේනවා. ඒතකොට පරිවහනය කියන්නේ පරිණත අවස්ථාවට එන ඒවා. එතකොට මේ පරිණත අවස්ථාවට එන කාදනය කරපු ද්‍රව්‍ය පරිවහනය තමයි. ඒ කියන්නේ තවත් තැනකට අරයියාම තමයි මේකේ විශේෂිත ලක්ෂණය තියෙන්නේ. හරි. මේ පරිවහනය කියන එකත් පුතේ එතකොට කාදනය තමයි පරිවහනයට කාදනය පරිවහනයට උදව්වක් කරන්නේ නේ. මේවා එකිනෙකට බැඳිලා තියෙන්නේ දැන්. කාදනය කරන ඒවා පරිවහනේ අරයියා. අන්න සර්ව සිද්ධියක් තියෙනවා. එතකොට කාදනය පරිවහනේ යාළුවෝ දෙන්නෙක් වගේ. අර මුල්ටික් කරලා දෙනවා. තරුණ අවස්ථාවටික් කරලා දෙනවා. ඊපස්සේ මේ යව පරණ අවස්ථාවකින් මද අවස්ථාවටික් අරයියන්න තියෙනවා. හරි. අන්න ඒ වගේ දැක්ක. එතකොට මේ කාදනය හරි දැන් පරිවහනේ කියන එකත් පුතේ එක ස්ථානයක සිට තව ස්ථානයකට අරයියාම කියන එකත් ඒකත් ක්‍රම හතරකට සිදු වෙනවා. අන්න ඒක තමයි අපි ඉගෙන ගන්න ඕන. ඒකත් ක්‍රම හතරක ක්‍රම තුනයි මේක ක්‍රම හතරයි. පළවෙනි එක තමයි හරි ද්‍රාවණයේ තියෙන එක. ද්‍රාවණය ද්‍රාවණය කියන එක පළවෙනි එක. ඒකෙන් ද්‍රාවණයක් තියෙනවා. දෙවෙනි එක පුතේ අවලම්බනය. අවලම් නිකම් බයන් හරි බණය අවලම්බනය. තුන්වෙනි එක පිනුම් ගමන. පිනුම් ගමන. අවසාන එක පෙරළි ගමන. හරි. ඔන්න දැන් අවස්ථා හතරක් මම කිව්වා. පරිවහනේ වන ආකාර කීයයිද? හතරයි. එක ද්‍රාවණය අවලම්බනය පිනුම් ගමන පෙරළි ගමන කියන එක. ඕවා විවිධ නම් වලින් පුතේ තව හඳුන්වනවා. ද්‍රාවණයට කියනවා ද්‍රාවණ බාරය කියලා. නිකම් බාරය හරි බාරය. අවලම්බණයට කියනවා අවලම් බිත බාරය කියලා. අවලම් බාරය නෙමෙයි හරි අවලම් බිත බාරය. ඊට පස්සේ පිනුම් ගමන්ට කියනවා පිනුම් බාරය කියලා. අවසාන එකට කියනවා පෙරලි බාරය කියලා. මම නම් දෙකක් කියලා දුන්නා. හරි ලේසි නේද? එච්චර අවුලක් නෑ නේද? හරි. පෙරලි බාරය, පිනුම් බාරය, අවලම්බිත බාරය, ද්‍රාවණ බාරය. මේ පෙරලි ගමනට තව එකක් කියන පුතේ සංකර්ෂණය කියලා. සංඝර්ෂණය නෙමෙයි සංකර්ෂණය කියලා කියනවා. ඔය ඔය නම් ඕනෙකින් අහන්න පුළුවන්. හරි. ඒකයි හැම එකක්ම ලියලා තියෙන්නේ. හරිද? ඔන්න ඔය විදිහට නැත්නම් පෙරළුම් බාරය කියලා කියනවා. පෙරළුම් බාරය කියන නැත්නම් මේකට කියනවා පතුල් බාරය කියලා කියන පුතේ. හරි. පෙරළුම් බාරය, පතුල් බාරය ඔය විදිහටත් කියනවා. හරි. ඔය හැමනම්ම කියන්නේ ඔය එන නිසා. එතකොට පරිවහනේ වන ආකාර ප්‍රධාන හතරක් අපි හඳුනාගත්තා. එක පුතේ ද්‍රාවණය කියන එක. විකට අපි ද්‍රාවණ බාරය කියලා කිව්වා. ඔන්න ප්‍රධාන හතර. හරි ඔය හතර ලියා ගන්න. ඊට පස්සේ අපි හතර වෙන වෙනම සාකච්ඡා කරමු. ඔය හතර වෙන වෙනම සාකච්ඡා කරමු. හරි වෙන වෙනම සාකච්ඡා කරමු. බලන්න ඔය ටික ලියා ගන්න තරම් ගන්න.
හරිද? හරි. ගොඩක් හරි. හරි. දැන් පුතේ මේ කියන එක අපි ඉගෙන ගන්න යන්නේ. ද්‍රාවණය කියන්නේ පුතේ මම මේ නිකන් කියාගෙන යනවා හඳලා පෙන්නන්න පස්සේ. ද්‍රාවණය කියන්නේ මොකද්ද කියලා අපි අතන කතා කරානේ. ද්‍රාවණය කිව්වේ අපි කිව්වේ මේකේ තියෙන බැලියංශු මැටියංශු රොන් මඩංශු දියවීම කියලා. මේක ද්‍රාවණය කියන්නේ පුතේ මේ පරිවහනයේදී ඒ තියෙන ඛනිජ ලවණ මැටියංශු රොන් මඩ ඊට පස්සේ වැලියංශු කියන ඒවා ජලය සමග පාවෙලා ගමන් කිරීම. ජලය සමග පාවෙලා ගමන් කිරීම තමයි ද්‍රාවණය කියලා කියන්නේ. ඛනිජ ඛනිජ ලවණ වර්ග, මැටි වැලි අංශු, ඊට පස්සේ ඉන්ද්‍රිය ද්‍රව්‍ය, හරි? ඒත් අන්න ඒ වගේ. හරි? ඉන්ද්‍රිය ද්‍රව්‍ය අන්න ඒ ටික දිය වෙලා. හරි? ජලය සමග පාවෙලා යනවා නම් අන්න ඒවට අපි කියනවා ද්‍රාවණය කියලා. හරි? අවලම්බණය කියන්නේ ඊටත් වඩා පොඩ්ඩක් බරේම තියෙන්නේ සමහර පාෂාණ කොටස් වල පොඩි කෑලි චූටි චූටි කෑලි කොළ රොඩු ටිකක් ඊට පස්සේ කොළ රොඩු ටිකක් කොළ රොඩු ටිකක් ඊට පස්සේ ආයන්ද්‍රිය ද්‍රව්‍ය ටිකක් හරි පොඩක් එහෙම ආයන්ද්‍රිය ද්‍රව්‍ය ටිකක් එහෙම අර ජලය සමග අරක උඩින්ම යන ඒවා ඒ කියන්නේ දිය වෙලා ගමන් කරන ඒවා මේවා සර්මකර සැහැල්ලු මේවා ජලයේ මතු පිට යනව නේද අපි දැකලා තියෙනවා කොළ කෑලි එහෙම යනවනේ ගස්සලින් වැඩලා දිරාපත් වෙලා පොල කෑලි වෙන ආරටි කෑලි අන්න ඒ වගේ දේවල් අන්න ජලය සමග ගහගෙන යනවා නම් අන්න ඒවට අපි කියන පුතේ අවලම්බනේ කියලා. තරමක් සැහැල්ලු බරි නඩු දේවල් ජලය සමග ගසා යාම අපි කතා කරනවා අවලම්බනේ කියලා. හරි. පිනුම් ගමන කියන්නේ වෙනම සීන් එකක්. තරමක් බර දේවල් තියෙන පොඩි ගල් කැට, කුඩා ප්‍රමාණයේ ගල් කැට, ඊට පස්සේ තමයි කරගත කොට කෑලි. හරි පොඩි කොට කෑලි. එක තැනකට යනවා එතනින් ආයෙ මෙහෙම පැන පැන යනවා එක පැන පැන අර හාව යන සීන් එකට යනවා වගේ පැන පැන යනවා නම් අන්න ඒකට අපි කියන පිනුම් ගම එක තැනක තියෙනවා ආයෙ ඉස්සරහට පයින්නවා ආයෙ එතනින් තව ටිකක් තියලා ආයෙ ඉස්සරහට පයින් අන්න එහෙම ඒවා තමයි අපි පිනුම් ගමන කියලා කියන්නේ ඊට පස්සේ අවසානට බරින් වැඩිම දේවල් ගල් බෝල්ඩර් වගේ දේවල් හරි ගල් බෝල්ඩර් වගේ දේවල් පතුල දිගේ කැරකි කැරකි යනවා නම් අන්න ඒවා පෙරලි ගමන කියලා අපි හඳුන්වනවා. අපි මෙන්න මේ විදිහට හඳුනගමු. හරි. මෙන්න මේ මේ ටික හඳුනගමු. ඒක ගාය අමතක වෙන්නේ නැහැ. හරි. ඔන්න ඔහම තියෙන ගංගාවක්. ගංගාවක් කියලා හිතන්නකෝ. ඕකේ පුතේ මුලින්ම අපි ද්‍රාවණය කියලා කතා කරානේ. මෙන්න මේ වගේ දේවල් හරි මෙන්න මේ වගේ දේවල් අර පොඩි ගල් කැට ඔය වගේ දේවල් ඔන්න ඔහම යනවා පේන්නේ ඇහැට පේන්නේ නැති දේවල් හරි ඇහැට පේන්නේ නැති දේවල් හරි පොඩි අර ඛනිජ ලවණ කෑලි අන්න ඒව ජලයේ පාවෙලා පාවෙලා යනවා නම් අන්න ඒවට අපි කියනවා ද්‍රාවණය කියලා දිය වෙලා ගමන් කරනවා හරි දිය වෙලා ගමන් කරන ඒවට ද්‍රාවණී කියලා කියනවා. ඊට පස්සේ පුතේ ධර්මයක් තියෙන මේ කොළ කෑලි, නාරටි කෑලි, පොඩි ඛනිජ ලවණ කොටස්, පොඩි කොට කෑලි, චූටි චූටි ඒවා. හරි. ඔන්න ඔයගේ දේවල් ජලයේ මතු පිට පාවෙමි යනවනේ. ඔය පේනවා හැට. බරින් අඩු ජල දේවල් ජලයේ මතු පිට අපිට පේන්න ගසාගෙන යනවා නම්, හරි? නැත්නම් තවත් තැනකට යනවා. ඒක අපි කියනවා අවලම්බණය කියලා. අවලම් බණය ඊට පස්සේ මේ පැන පැන යන යෝගිකන් තරම බරින් නඩු දේවල් දැන් හිතන්න මෙන්න මෙතන පොඩි ගල් කැටයක් තියෙනවා හරිද පොඩි ගල් කැටයක් තියෙනවා ඕක ටිකක් දුරා යනවා මෙන්න පැනලා උඩි මෙහෙන් පැනලා මම මෙතන තියෙනවා ආයතන එකයි මෙතනට පයින්නවා එතන එකයි මෙතනට පයින්නවා ආයියා මෙතනට එනවා ආයි මෙතනට පයින්නවා ආයි මෙතනට යනවා අන්න ඔහම යනවා පැන පැන යනවා නම් අන්න එකට අපි කිව්වා පිනුම් බාරේ නැත්නම් පිනුම් ගමන කියලාම ලියන්න පුතේ දේසීන් පිනුම් ගමන හරි පිනුම් ගමන
ඊට පස්සේ මේ තඩි ඒවා අපි නැත්තම් ගල් බෝල්ඩර් වගේ මෙන්න වගේ ලොකු වල් මේ ගල් කැට මෙහෙම යනවා හරි මෙහෙම ගමන් කරනවා මේ ගමන් කරන ගල්ලිය ඊට පස්සේ ආයේ ඊළඟ එක මෙතන මෙහෙම හරි දැන් මෙතනින් ආයෙ ගිහිල්ලා මෙතන මෙහෙම රෝල් වෙවි යනවා අන්තිමට රවුම් වෙලා තියෙන රෝල් වෙලාම ගිහිල්ලා හරි මෙන්න මේ විදිහට යනවා නම් ඒක අපි කියනවා පෙරලි ගමන කියලා ඔන්න ඔය විදිහට එන සංකර්ෂණය කියලත් ඔබට තියෙනවා ඔන්න ඔය ගත්තන්ද ගන්න එතකොට ආය අමුත දෙන්නේ නැහැ ධාවනයේ අවලම්බනය පිනුම් ගමනය සහ පෙරලි ගමන කියන එක ඔකේ අඳ ගන්න ඊට පස්සේ ලියාගමු හරි පරිවහනයේ ප්‍රධාන ආකාර හතරකි ඒ හතර ලිව්වා මේක ඇඳගත්තා ඊට පස්සේ හතර විස්තර කරලා මම දෙන්න ඔක ඇඳලා මට කියන්න හරි කියලා හරිද ලියාගන්න ද්‍රාවණය කියන එක මුලින්ම ද්‍රාවණය තමයි හොඩිය ද්‍රාවණ බාරයේ අණු ද්‍රාවණයම තමයි හරි ද්‍රාවණ බාරයේ අණු ද්‍රාවණ බාරයේ අණු ඛනිජ පාෂාණ ද්‍රාවණ බාරයේ අණු ඛනිජ පාෂාණ මැටි අංශු ආදිය ජලයේ දියවි ජලය සමග ගමන් කිරීම ද්‍රාවණ බාරයේ යනු ඛනිජ පාෂාණ මැටි අංශු ආදිය ජලයේ දියවි ජලය සමග ගමන් කිරීම ඊට පස්සේ දෙක අවලම්බිත බාරයේ යනු අවලම්බනයේ යනු තරමක් බරින් අඩු බරින් අඩු කොටස් ජලතලය මත පාවෙමින් ගමන් කිරීමයි එතනම ලියගන්න සැහැල්ලු පාෂාණ ඓන්ද්‍රිය ද්‍රව්‍ය ආදිය මෙලෙස ගමන් කරයි ඊපස්සේ පිනුම් බාරයේ යනු මධ්‍ය ප්‍රමාණයේ පාෂාණ කැටහා කැබිලි පිනුම්බාරයේ යනු මධ්‍ය ප්‍රමාණයේ පාෂාණ කැටසා කැබිලි නිම්න පතුලේ ගැටමින් ඉහළට එමින් පැන පැන ගමන් කිරීම නිම්න පතුලේ එමින් ඉහළට ගමන් කරමින් පැන පැන ගමන් කිරීම පිනුම් ගමන නැත්නම් පිනුම් බාරය වේ.
අවසානික පෙරලි ගමන පෙරලි භාරය පතුල් භාරය ඔය ඕන එකක් පෙර පතුල් භාරය හෙවත් පෙරලි භාරය යනු නැත්නම් පතුල් භාරය හෙවත් පෙරලි ගමන යනු පතුල් භාරය හෙවත් පෙරලි ගමන යනු තරමක් විශාල පාෂාණ කුට්ටි තරමක් විශාල පාෂාණ කුට්ටි පතුල දිගේ තල්ලු වෙමින් පතුල දිගේ තල්ලු වෙමින් පෙරලෙමින් පතුල දිගේ තල්ලු වෙමින් පෙරලෙමින් පතුල සීරියාම හෝ පතුල සීරියාම හෝ ගමන් කිරීමයි පතුල සීරියනවනේ දියනකොට පතුල සීරියාම හෝ ගමන් කිරීමයි මෙය සංකර්ෂණය යනුවෙන්ද හඳුන්වයි ඒක විශේෂයෙන් ගහන්න පුතේ ඒක මේ MCQ වලට අහන හරි සංකර්ෂණය කියන්නේ මොකක්ද කියලා සංකර්ෂණමය සංකර්ෂණයේ යනුවෙන්ද හඳුන්වයි හරි හඳුන්වයි ඔන්න පුතේ එතකොට මේ පරිවහනේ කියන එක කතා කරේ පරිවහන වෙන ආකාර තව දැනකට array යන ආකාර හතරයි ද්‍රාවණ භාරය අවලම්බිත භාරය පිනුම් භාරය සහ පෙරලි භාරය කියලා නැත්නම් ඔන්න ඔබම විවිධ නම් වලින් හඳුන්වලා තියෙනවා රූප සරණක් අඳින්න. එතකොට හොඳයි ගොඩක් අය රූප සරණක් අඳින්නේ නැහැ නේද? ඔය රූප සරණක් අඳින්න පාට ගාලා ලස්සන්ට. හරි පාට පැන්සලෙන් අඳයි වන් ෂොට් ටෙන් දකට සරණක් විදියට. එහෙම අඳනම තමන්ට හොඳයි පරිවහනය කියන එක හොඳයි. අවසානයේ පුත්‍රදී නිදි සාධනය කියන කාරණේ අපි ඒක අනිත් දවස් කතා කරමු. හරි මේ පරිවහනය නැත්නම් හරි නිදි සාධනය කියන්නේ ඒ තන ගම් තැම්පත් කරන්නේ නිදි සාධනය කියන්නේ තැම්පත් කිරීම ජල ප්‍රමාණය අඩු වෙනකොට ජල ප්‍රමාණය වැඩි වෙනවා ජලයේ ප්‍රවේගය අඩු වෙනවා එතකොට මේ මම අනිත් දවසේ කතා කරන්නේ නිකන් කියන්නේ ප්‍රවේගය අඩු වෙනවා ජල ප්‍රමාණය වැඩි ඊට පස්සේ භාරය වැඩි කියන්නේ මේ පරිවහනය කරපු භාරය ඉතාදිකයි තනින් තන තැම්පත් කරමින් අවසානයේ ජල ප්‍රමාණය ගංගාවක් කොහෙටද යන්නේ අවසානයේ යන්නේ මොහේ කඩගෙන මේ මුදර්ණ වැටෙන්නේ හරි මම කළු ගඟ ගත්තාම කළුත මහවැලි ගඟ ගත්තාම ත්‍රිකුණාමලයි මේ විදිහට ගමන් කරනවා මේ මොහේ කඩ දක්වා ගමන් කරනවා මේ අවසාන ක්‍රියාවලිය තමයි එතකොට අපි නිදි සාධනය කියලා කියන්නේ නිදි සාධනය වෙන්න හේතුව අපි කතා කරමු අනිත් දවසේ නිසාධනය වෙන්න හේතු ඊට පස්සේ නිසාධනය ආශ්‍රිත බූරුව ඊට පස්සේ අපි අනිත් දවසේ කතා කරන්න තියෙන එක තමයි කාදනීය පරිවහන නිසාධනය ආශ්‍රිත බූරුව නැත්නම් යෞවන අවස්ථාවේ පවතින බූරුව පරණත අවස්ථාවේ බූරුව සෞර්ධ අවස්ථාවේ බූරුව පිට කතා කරා මේ පාඩම ඉවරයි හරි මම හිතනවා අද තේරුණා කියලා අද මම කතා කරේ පුතේ මේ ගංගා බෝරූප බහිර්ජන්න ක්‍රියාවලිය ආශ්‍රිත බූරුව වර්ග පහක් කතා කරනවා ඒකෙන් කාන්තාර බූරූප කියන එක සම්පූර්ණයෙන්ම කතා කරලා ඉවරයි කාට හරි ඒකේ මිස් වුණා නම් පුතේ YouTube එකේ සම්පූර්ණ පාඩම වීඩියෝ දෙකක් හෝ තුනක් ආකාරයෙන් තියෙනවා. ඒක බලන්න පුළුවන්. හරිද? නැත්නම් 23 පන්තියන ලබන උත්තේ වගේ අයි කරේ. හරි ඒකින් දෙක ප්‍රශ්නයක් කරගන්න බෑ. හැබැයි පුළුවන් ඇයි බලන්න බලන තරමට Tamanට හොඳයි. ඊට පස්සේ ගංගාවක උපත සිදුවන ආකාරය ඊට පස්සේ ගංගාවක ඒ අපි කිව්වන ප්‍රථම ගංගා පස්චිම අකුර ගංගා සහ පස්චිම ගංගා කියලා. හරි? ඒවට උදාහරණ අපි කතා කරා. ඊට පස්සේ ගංගාවක ප්‍රධාන අවධි තුනයි WM ඩේවිස්ට අනුව නම් ප්‍රධාන ආකාර තුනයි අපි ආකාර තුන කාදනය පරිවාණි සාධනෙ කියන කතා කරා ඊට පස්සේ අපි ඒක ප්‍රධාන අවධි තුන යෞවන අවස්ථාව පරණත අවස්ථාව සහ වෘද්ධ අවස්ථාව කියන ටික අපි කතා කරා ඒක දික්පැතිකර සහ හරක් ප්‍රතිකර කතා කරා හරිද ඊට පස්සේ යෞවන අවස්ථාව නැත්නම් නෑ කාදනය ගැන කතා කරා ඊට පස්සේ කාදනය ගැන කතා කරා කාදනය කියන්නේ මොකද්ද කාදනය ආකාර තුනයි නේ ද්‍රාවක ක්‍රියාවලිය සංඝර්ෂණය සහ ද්‍රාවණය කියන එක අපි කතා කරා ඊට පස්සේ කාදනය සඳහා ගංගාව කාදනය සඳහා බලපාන සාධක කතා කරා ඊට පස්සේ නිදි සාධනය කියන්නේ මොකද්ද නිදි සාධනයේ ආකාර හතරක් කතා කරා ඒ හතර තමයි ද්‍රාවණය අවලම්බනය පිළිගමන සහ පෙරලි ගමන කියන්නේ කියලා ඔය ටික කතා කරා ඔය ටික හොඳට පාඩම් කරන් එන අනිත් දවසෙන් පොඩ්ඩක් හරි ප්‍රශ්න ගැටළු දිනව තේරුණාද අන්න ඒක එකනම් කියන්නකෝ 10ක් විතර ඉන්නවනේ දැන් ඒ 10ම කියනවා තේරුණාද නැත්ද තේරුන්නේ නැහැ මෙලෝදයක් තේරෙන්නේ නැහැ මොනවද කොහමද කොහම හරි මොකක් හරි බැනලා හරි තේරුණා නම් තේරුණා කියලා හරි හරි ගොඩක් හොඳයි කට්ටිය වගේ අද ඉන්දියා ඒක නිසා ටග් ගාලා මට මැසේජ් එකක් දෙන්න ටග් ගාලා වැඩේ ඉවර කරන්න පුළුවන් හරි හරි හොඳට බලා ගන්න අනිත් දවසේ කරන්න ඔකේ මම ටියුට් එක හදාගෙන යනවා හදාගත්තොත් දෙන්න නැත්නම් මේ අවුලකුත් නැහැ නෝට් එක ලියාගන්න හරි නෝට් එක තියෙන නිසා හරි මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා කතා කරන්න මම මේ සිස්ටම් කරොත් එහෙම තමයි වෙනම කෝඩ් එකක් සහ යූසර් නේම් එකක් ලැබෙයි ඒක පොඩ හදාගන්න ඕනේ ඒ හින්දා මම මැසේජ් එකක් දැම්මොත් ඒකට අවධානය රිප්ලේ කරන්න හැමෝම හරි හරි එහෙනම් හැමෝටම ජය වේවා දැන් ගුඩ් මෝර්නින් හරි
hari ena sarnai visitune ena hamadama enna mokada kiyanne me visitune ena sandasa sikurada dawasa aniwaryen enna tamanta kemathi nan vitarak agaru wada balada wasta thunna oy thune enna e thune den aluth paadanne karanne issarada yanapada hari e paadan tamanta peri hemotama utsarnai hari